හරි. එන හැමෝටම සුබ සන්ධ්‍යාවක්. ආයිබෝවන්. ජය වේවා. හරි. එනං ඔව්. ඔව්. නමේ ශ්‍රේණියේ දැනට නමේ ශ්‍රේණියේ අපේ දරුවන්ගේ නොවැම්බර් මාසයේ සිතියම් වැඩමුළුවේ දෙවෙනි කණ්ඩායමට පන්තියේ පවත්වන දෙවෙනි දවස සඳුද හැන්දෑවේ 6 ඉඳලා 8 දක්වා පවත්වන සිතියම් වැඩමුළුවත් එක්ක තමයි ඔයාලා මේ විදියට එකතු වෙලා ඉන්නේ. රයිට්. අපි මේ වෙනකොට එක දවසක් මේ සිතියම් වැඩමුළුවේ වැඩ කරලා තියෙනවා. ඔබ එක දවසක් පන්තියට සහභාගී වෙලා නේද සිතියම් වල වැඩ ටික කටයුතු දැන් ටිකක් කරගෙන ද සිතියම් පිළිබඳ යම් අවබෝධයක් ඇතුව තමයි අද දවසේ අපිත් එක්ක මේ ක්ලාස් එකත් එක්ක එකතු වෙන්නේ. හොඳයි. දරුකටව අපි මේ ගිය සතියේ කතා කරේ සාමාන්‍ය පෙළ විභාගයට එන්න පුළුවන් සියලුම ගංගා ටික අපි කතා කරගත්තානේ නේද? විභාගයට එන්න පුළුවන් විභාගයට නිර්දේශිත සියලුම ගංගා ටික පුතේ අපි ගිය සතියේ සඳුද පන්තියේ කතා කරගත්තානේ. ඉතින් අපේ ළමයින්ට මතකද අපි ඉගෙන ගත්ත නේද ගංගා කීයක්ද? සාමාන්‍ය පෙළ විභාගයට එන්න පුළුවන් ගංගා කීයක් විතර තියෙනවද? ගංගා කීයක් තියෙනවද විභාගයට අහන්න පුළුවන්? 22යි. 22යි නේ පුතේ නේද? සාමාන්‍ය පෙළ විභාගයට එන්න පුළුවන් ගංගා 22ක් විතර තමයි තියෙන්නේ. ඔය ගංගා 22 තමන්ට පුළුවන් නා. ඔය ගංගා 22 හඳුනා ගන්න තමන්ට හැකියාව තියෙනව නා. කිසි ගැටලුවක් නැහැ. හැම අවුරුද්දකම සාමාන්‍ය පෙළ විභාගයේදී සිටියමේ ලකුණු කරන්න එනවා ගංගා දෙකක්. හැම අවුරුද්දක වෙනව ගංගා දෙකක් ලකුණු කරන්න. ඒ එන ගංගා දෙක ඔය ගංගා 22කින් එකක්. ඔය අපි ලකුණු කරගත්ත ගංගා 22කින් දෙකක් තමයි හැම අවුරුද්දකම සාමාන්‍ය පෙළ විභාගයට ලකුණු කරන්නේ. ඒ නිසා ඔය ගංගා 22 අනිවාර්යෙන් පාඩම් කරලා මතක තියෙන්න ඕනේ. එතකොට මම එතෙන්දී ගිය සඳුදා අපේ ළමයින්ට ඉගෙනුවා මතකද දන්නේ නැහැ. සමහර ගංගා වලට අතීත කාලේ භාවිතා කරපු නම් තිබිලා තියෙනවානේ නේද? දැන් අද අපි මහවැලි ගංගාව කියලා කිව්වට අතීත කාලේ රජ කාලේ ඒ කාලේ මහවැලි ගංගාවට කියලා තියෙන්නේ වෙනත් නමක් නේද? පැරණි නම් ඒ කාලේ ගංගා හඳුන්වීමට භාවිතා කරලා තියෙනවා. ඔබට මතකද මහවැලි ගඟට අතීත කාලේ කියපු නම? කියන්න බලන්න මහවැලි ගඟට අතීත කාලේ කියපු නම. ඔව්. මහා වාලුකා නදිය හෙවත් මහා නදියනේ නේ පුතේ. මහා වාලුකා නදිය හෙවත් මහා නදිය තමයි මහවැලි ගංගාවට අතීත කාලේ භාවිතා කරලා තියෙන්නේ. ඒ වගේ අපි ඒ වගේ ඉගෙන ගත්තා ගංගා 14කට අතීත කාලේ භාවිතා කරපු නම් නේද? ගංගා 14කට අතීත කාලේ භාවිතා කරපු නම් ඉගෙන ගත්තානේ. දැන් අපේ ළමයින්ට ඒ ටිකක් අනිවාර්යෙන් පාඩම් වෙලා ඇති කියලා මම විශ්වාස කරනවා. ඒ ගංගා ටිකක් අපේ පැටවුන්ට පාඩම් ඇති කියලා මම විශ්වාස කරනවා. හොඳයි. අද ඔබේ ටියුට් එක පෙරලගෙන බලන්න ඔබේ නිබන්ධනයේ පුතේ ඉස්සරහ කොටස් අපි කතා කරගෙන යමු. දරුවෝ මේ ටියුට් එකේ ඔයාලා පෙරල ගන්න ඕනි පිටු අංක 5. සිතියම් පොතේ පිටු අංක 5 පෙරල ගන්න. සිතියම් පොතේ පිටු අංක 5 පෙරල ගන්න. ටොටක් ඉන්න අපේ දරුවෙක් කෝල් කරන මොකක්ද දන්නේ. හෙලෝ. මේ ෂෙයාර් අදාර සිතියම් පන්තියේ තියෙන වෙන මේ වසර දෙක. ඔව් පටන් ගන්න තියෙන. අනේ ෂෙයාර් මේ මෙයා ඇඩ් වෙන්න බෑනේ. ඒ ලින්ක් එක දාලා නැති. හරි. ඔබ පෙරලා ගන්න ඔබේ සිතියම් පොතේ පිටු අංක 5. දැන් පිටු අංක 5ේ තියෙන්නේ සිසු ක්‍රියාකාරකමක්නේ. ඔබට කරන්න තියෙන ක්‍රියාකාරකමක් තමයි ඔය පිටු අංක 5ේ තියෙන්නේ. මම ඔබට කිව්වා ගිය සතියේ පන්තිය නිවාඩු දෙනකොට පන්තිය අවසන් කරනකොට පිටු අංක 5ේ තියෙන ලංකා සිතියමේ පිටු අංක 6ේ තියෙන ලංකා සිතියමේ ඔබ ඉගෙන ගත්ත ගංගා ටික
මතකෙන් ලකුණු කරන්න කිව්වා නේද? පිටු අංක 5 සහ පිටු අංක 6 තියෙන සිතියම් දෙකේම ඔබ එදා ඉගෙනගත්ත ගංගා ටික ලකුණු කරාද පුතේ? ගංගා ටික ලකුණු කරාද? ඔව් සර්. ඔව්. ඔබ ගංගා ටික ලකුණු කළා නැත්තේ මා අනිවාර්යෙන් කිව්ව ක්‍රියාකාරකම් දෙක කරන්න කියලා. හරිද? තොර මේ සිතියම් දෙකේම ඔබ ගංගා ටික ලකුණු කරන්න ඕනේ. දැන් බලන්න පිටු අංක 5 තියෙන ලංකා සිතියේ මේ ABC අක්ෂර වලින් ස්ථාන කීපයක් දීලා තියෙනව නේද? දැන් ABC අක්ෂර වලින් ස්ථාන කීපයක් දීලා තියෙනව නේද පුතේ? අපි බලමු ද ස්ථාන ටික. අපි බලමු ස්ථාන ටික. මම විනාඩි කීපයක් දෙනවා. ඔබ උත්සාහ කරන් විනාඩි දෙකක් දෙන්න. ඔබ උත්සාහ කරන්න A අකුරෙන් දැක්වෙන ස්ථානය මොකක්ද? B අකුරෙන් දැක්වෙන ස්ථානය මොකක්ද? C D E F G H මේ මේ ස්ථාන වලින් මේ මේ අක්ෂර වලින් දැක්වෙන ස්ථාන මොනවද කියලා චුට්ටක් ඔබ අනුමාන කරන්. A කියන තැන තියෙන්නේ මොකක්ද? B කියන තැන තියෙන්නේ මොකක්ද කියලා චුට්ටක් අනුමාන කරන්. විනාඩියක් දෙන්න ඉක්මන් කරන්. හරිද? right. දැන් බලන්න ඒ අක්ෂරය ඒ අකුරෙන් දැක්වෙන්නේ ලංකාවේ මොන ස්ථානයේද? පුළුවන්ද කියන්නේ ඒ අකුරෙන් දැක්වෙන ස්ථානය? යාපනය. ඔව්. ඔව්. බොහොම හොඳයි. ඒ අකුරෙන් දැක්වෙන්නේ පුතේ ලංකාවේ යාපනය කියන ඓතිහාසික නගරේනේ. යාපනය තමයි ඒ අකුරෙන් දැක්වෙන්නේ. හොඳයි. දැන් ඔබට මතකද සාමාන්‍ය පෙළ විභාගයේදී මේ කිසියම් ඓතිහාසික ස්ථානයක් ලකුණු කරන සම්මත ක්‍රමය දැන්ම කියලා දුන්නා. ගිය සතියේ පන්තියේදී ගංගාවක් ලකුණු කරන සම්මත ක්‍රමය තමයි අදාළ ගංගාව හොයාගෙන ගඟ දිගේ නම ලියන එකනේ. ගංගාවක් ලකුණු කරන සම්මත ක්‍රමය තමයි අදාළ ගංගාව හොයාගෙන ගඟ දිගේ නම ලියන එක නේද? ඊළඟට වැවක් ලකුණු කරන සම්මත ක්‍රමය මතක ඇතිනේ. අදාළ වැව හොයාගෙන ඒක පාත කරලා දකුණු පැත්තට සමාන්තරව නම ලියන්න ඕනිනේ. මේ බලන්නකෝ, මේක වැවක් නා, මේ වැව පාත කරලා පුතේ දකුණු පැත්තට සමාන්තරව නම ලියනවා අදාළ වැවේ නම. දැන් ඔබට මතකද මම ගිය සතියේ ඉගෙනුවා මේ සිටියමක කිසියම් ඓතිහාසික ස්ථානයක් ලකුණු කරන සම්මත ක්‍රමය මතකද? සම්මත ක්‍රමය කියන්නේ
කෝ කියන්න බලන්න. සිතක් තියලා ඔව් දකුණු පැත්තට සමාන්තරව ලියන්න. ආන්න හරි. සිතියමක කිසියම් ස්ථානයක් ලකුණු කරන සම්මත ප්‍රමේය තමයි අදාළ ස්ථානය හොයාගෙන තිතක් තියලා නේද? මේ වගේ තිතක් තියලා දකුණු පැත්තට සමාන්තරව නම ලියන්න ඕනේ ස්ථානේ නම. දැන් මේකේ නම් මං තිත තියලා තියනවානේ. මේකේ නම් මං තිත තියලා තියෙනවා. ඒ නිසා ඔබ ආයෙ තිතක් තියන්න ඕනේ නැහැ. ඔබට කරන්න තියෙන්නේ දකුණු පැත්තට සමාන්තරව නම ලියාගන්න එක විතරයි. එහෙනම් ඒ අකුරෙන් දැක්වෙන්නේ යාපනය. ලියන්න. ඒ අකුර ගාව ලියන්න මගේ පුතාලා. යාපනය. ඒ වලින් දැක්වෙන්නේ යාපනය. දැන් මට කියන්න මේකට උත්තරේ. ඔව් ඔව් කිවෙනි පිටුවද පිටු අංක පහ සිතියම් පුතේ පිටු අංක පහ ඒ අකුරෙන් දැක්වෙන්නේ යාපනයනේ දැන් ඔබ දන්නවද යාපනයේ ගියාට පස්සේ අපිට යාපනයේදී හමු වෙනවා ලංකාවේ ප්‍රසිද්ධ පැරණි Hindu කෝවිල මතකද යාපනයේ තියෙන පැරණි Hindu කෝවිල කියන්න බලන්න මොකක්ද නල්ලූර් කෝවිල නල්ලූර් කෝවිල නේද මොකක්ද පුතේ නල්ලූර් කෝවිල අන්න බලන්නකෝ යාපනයේ තමයි නල්ලූර් කෝවිල තියෙන්නේ දැන් විභාගෙට දරුවෝ ලකුණු කරන්න එනවා නල්ලූර් කෝවිලත් යාපනයේට අමතරව සමහර අවුරුදු වල ඇවිල්ලා තියෙන නල්ලූර් කෝවිල ලකුණු කරා දැන් නල්ලූර් කෝවිල ලකුණු කරන්න ආවොත් ඔබ නල්ලූර් කෝවිල ලකුණු කරන්නේ කොතනද නල්ලූර් ලකුණු කරන්නේ කොතනද යාපනේ ලකුණු කරන තනමයි මොකද යාපනේ තමයි නල්ලූර් කෝවිල තියෙන්නේ ඒ නිසා විභාගයට බැරි වෙලාවත් නල්ලූර් කෝවිල ආවොත් ඔබ ඒක ලකුණු කරන්න ඕනේ යාපනේ ලකුණු කරන තැන යාපනේ ලකුණු කරන තැන තිතක් තියලා දකුණු පැත්තට ලියන්න නල්ලූර් කෝවිල කියලා ඒ නිසා යාපනේ ආවත් නල්ලූර් කෝවිල ආවත් ඒ තැන් දෙකම ලකුණු කරන්න එකම තැන ඒ තැන තමයි ඒ අකුරෙන් නිරූපණය කළ තියෙන්නේ ඒ යාපනය ඇලිරක් ගහලා ලියන්න යාපනය කියලා දැන් ලියවනේ ඔබ එතන ඇලිරක් ගහලා ලියන්න නල්ලූර් කෝවිල කියලා යාපනයයි නල්ලූර් කෝවිලයි දෙකම ලකුණු කරන්නේ අපි ඔතන ඒ අක්ෂරයෙන් දැක්වෙන ස්ථානය ලියන්න යාපනය ඇලිරක් නල්ලූර් කෝවිල යාපනය ඇලිරක් නල්ලූර් කෝවිල අපි යන් ඊළඟ ස්ථානේ B මට කියන්න බී වලින් දැක්වෙන ඓතිහාසික වැදගත්කමක් ඇති ස්ථානය මොකක්ද බී වලින් පෙන්වන්නේ මොකක්ද ඔව් දැන් මට එහෙනම් උත්තර කීපයක් කියනවා සමහර ළමයි කියනවා මේක අනුරාධපුර නගරය කියලා සමහර කට්ටිය කියනවා මේක පොළොන්නරුව කියලා නේද ඇත්තම කතාව කිව්වොත් ළමයි මේ බී අකුරෙන් පෙන්වන්නේ අපේ රටේ පළමු රාජධානිය බිහිවෙච්ච තැන අපේ රටේ මුල්ම රාජධානිය මතකද මොකක්ද අනුරාධපුර රාජධානියනේ එහෙනම් මේ B අකුරෙන් පෙන්වන්නේ අනුරාධපුර නගරය B කියන්නේ අනුරාධපුරය ලියන්න B අනුරාධපුරය B අකුරෙන් පෙන්වන්නේ අනුරාධපුරය දැන් අපේ ළමයින්ට මතක ඇතිනේ මේ අනුරාධපුරයේ අසලින් ගලා බසින ගංගාව මොකක්ද ඔය දැන් අනුරාධපුරයේ අසලින්ම ගලා බසින ගඟ මොකක්ද ඔය කියන්න බලන්න කනදරාව මොකක්ද කනදරාව කල්වතුරේ කනදරාවේ කියලා ළමයි බොරු කියනවා දැන් මේ අනුරාධපුරේ ළඟින්ම ගලන්නේ කනදරාවේද බොල මොකක්ද ඈ මල්වතුරේ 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 කනදරාවේ දිහා පැත්තේ අතු ගඟනේ ඈ ළමයෝ එහෙනම් බී කියන්නේ අනුරාධපුරය අනුරාධපුරේ අසලින් ගලන ගංගාව තමයි මල්වතුරේ එහෙනම් අපේ ළමයි ඔයාලට අනුරාධපුරේ ගියෝතින් අනුරාධපුරේ ගියාට පස්සේ නාන්න පුළුවන් ගඟ මොකක්ද අනුරාධපුරේ ගියොත් නාගන්න පුළුවන් ගඟ මොකක්ද මල්වතුරේ මල්වතුරේ නාගත්ත හැකිනේ නේද අනුරාධපුරේ ගියොත් ඔයාලට කවදකරි මල්වතුරේ නාගන්න පුළුවන් මතකද යාගන්න එහෙනම් B කියන්නේ අනුරාධපුරය අපි යන් C කියන ස්ථානේ හොයාගෙන C අකුරෙන් පෙන්නන ස්ථානය මොකක්ද සී කියන්නේ ත්‍රිකුණාමලය ඔව් ඔව් සී කියලා කියන්නේ සී කියලා කියන්නේ මහවැලි ගඟ මුහුදට වැටෙන ප්‍රදේශයනේ
අපේ ළමයි මීට කලින් දන්නව ඇතිනේ මහවැලි ගඟ නේද ගලාගෙන ගලාගෙන ඇවිල්ලා මුහුදට වැටෙන්නේ ත්‍රිකුණා මලෙන් එහෙනම් ඔය සී අකුරෙන් පෙන්නන්නේ අපේ රටේ ත්‍රිකුණා මල නගරය ත්‍රිකුණා මල නගරය තමයි සී අකුරෙන් පෙන්නන්නේ ඔතනම තමයි ත්‍රිකුණා මල වරාය තියෙන්නේ නේද ත්‍රිකුණා මල වරාය ත්‍රිකුණා මල නගරය එක තැන තියෙන එහෙනම් සී කියලා කියන්නේ ත්‍රිකුණා මලය එහෙම ලියවම හරි ලියන් සී ත්‍රිකුණා මලය ඉක්මන් කරා සී ත්‍රිකුණා මලය සී ත්‍රිකුණා මලය දැන් ඒ යාපනයේනේ බී අනුරාධපුරයේනේ සී කියලා කියන්නේ ත්‍රිකුණා මලයේනේ අපේ ළමයි බලන්න දන්න කෙනෙක් ඉන්නවනම් මට කියන්න මේ ත්‍රිකුණා මලේ ගියාට පස්සේ අපිට ත්‍රිකුණා මලේදී හමු වෙනවා ලංකාවේ ඉපැරණි හින්දු කෝවිලා ත්‍රිකුණා මලේ තියෙනවා යාපනයේ මෙන් පැරණි හින්දු කෝවිලක් ලංකා ප්‍රසිද්ධ හින්දු කෝවිලක් තියෙනවා යාපනයේදී නම් හමු වෙන්නේ නල්ලූර් කෝවිලනේ ත්‍රිකුණා මලේ ගියාම අපිට මුණ ගැහෙන හින්දු කෝවිල මොකක්ද පුළුවන් නම් කියන්න ඔව් ඒ දැන් කීප දෙනෙක් ලස්සනට උත්තරේ දුන්නේ බොහොම හොඳයි අගේ පුතේ ත්‍රිකුණා මලේ ගියාම අපිට මුණ ගැහෙන්නේ කෝණේශ්වරම් කෝවිල මොන කෝවිලද කෝණේශ්වරම් කෝවිල දැන් විභාගයට කෝණේශ්වරම් කෝවිල ලකුණු කරන්න ආවොතින් ඔබ කෝණේශ්වරම් ලකුණු කරන්නේ කොතනද ත්‍රිකුණා මලේ ලකුණු කරන තැන තේරුණා නේද ඒ නිසා ඔබ ත්‍රිකුණා මලේ කියලා ලිව්වනේ සී ළඟ ත්‍රිකුණා මලේ කියලා ලියපු තැන අලයිරක් ගහන් ත්‍රිකුණා මලේ කියලා ලියලා අලයිරක් ගහලා ලියන්න මොකක්ද කෝණේශ්වරම් කෝවිල කියලා කෝණේශ්වරම් කෝවිල එහෙනම් කෝණේශ්වරම් කෝවිල තියෙන්නේ ත්‍රිකුණා මලේ ගියාම අපිට නරඹන්න පුළුවන් කෝණේශ්වරම් කෝවිල යාපනයේ ගියාම නරඹන්න පුළුවන් නල්ලූර් කෝවිල රයිට් සී ත්‍රිකුණා මලේ අපි යනවා ඩී කියන ස්ථානේ හොයාගෙන ඩී අකුරෙන් පෙනෙන ස්ථානේ මොකක්ද ඩී කියන්නේ රයිට් ඩී හරි මම මෙහෙම මෙහෙම අහන්නම්කෝ දැන් ඔය ඩී අක්ෂරයක් එක ඩී අක්ෂරයක් එකම තිතේ ගෑවි නොගෑවි තියෙනව නේද වැව ඩී අක්ෂරයේ ගාවම තියෙන වැවක් තියෙනවානේ මොකක්ද ඔය වැව මොකක් වෙන්නේ නැද්ද ඕක පරාක්‍රම සමුද්‍රය අහන්නකෝ ඕක පරාක්‍රම සමුද්‍රය අපිට පරාක්‍රම සමුද්‍රයේ මුණ ගැහෙන්නේ කොහේ ගියාමද අපිට පරාක්‍රම සමුද්‍රයේ හමු වෙන්නේ කොහේ ගියාමද පොළොන්නරුවේ ගියාම අපිට පරාක්‍රම සමුද්‍රයේ මුණ ගැහෙන්නේ පුතේ පොළොන්නරුවේ ගියාමනේ එහෙනම් ඩී අකුරෙන් පෙන්නන්නේ පොළොන්නරු නගරය ඩී කියලා කියන්නේ පොළොන්නරුව ඩී පොළොන්නරුව ලියන් ඩී අකුරෙන් පෙන්නන්නේ පොළොන්නරුව ළමයි දැන් මේ පොළොන්නරු නගරයට ආසන්නයෙන් ගලා බසින ගංගාව මොකක්ද පොළොන්නරු නගරයේ ගාවින්ම ගලා බසින ගංගාව මොකක්ද මහවැලි ගඟනේ මහවැලි ගඟනේ මහවැලි ගඟ යන්නේ පොළොන්නරු නගරයේ හරහානේ නේද නගරයේ ආසන්නයෙන් තමයි ගලා බසින් රයිට් ඩී අකුරෙන් පෙන්නන්නේ පොළොන්නරුව පොළොන්නරුව කියන්නේ ඩී ඊට පස්සේ අපි යන් ඊ අකුර හොයාගෙන ඊ බලන්න ඊ අකුර තියෙන්නේ මොන ගඟත් එක්කද ඊ අකුර තියෙන්නේ මොන ගඟත් එක්කද කියන්න බලන්න දැදුරු ඔයනේ පුතේ නේද දැදුරු ඔයනේ ජජ්ජර නදියනේ ඔන්න දැදුරු ඔය මුහුදට වැටෙන්නේ ඔන්න ඊ කියන ස්ථානයේ ඊ කියන්නේ නගරයක් ඊ කියන්නේ වරායක් පැරණි ප්‍රසිද්ධ තොටුපළක් ඊ අකුරෙන් පෙන්නන්නේ මොකක්ද ඊ කියන්නේ මොකක්ද කො හැමෝම ඊ කියන්නේ කලාවත හැමෝම ඊ කියන්න බලන්න එළම හොඳයි එතකොට ඊ අකුරෙන් පෙන්නන්නේ පුතේ හලාවත ළමයි කියුවා හරි ඊ අකුරෙන් පෙන්නන්නේ හලාවත නගරය හලාවත ලියන් ඊ හලාවත ඊ අකුරෙන් පෙන්නන්නේ හලාවත නගරය ඊ කියන්නේ හලාවත ආ මම අහන්නම්කෝ ඔන්න හලාවත ගියාමත් ඔබට මුණ ගැහෙනවා ලංකාවේ ප්‍රසිද්ධ ඉපැරණි හින්දු කෝවිලා හලාවතක් තියෙනවා යාපනයේ ත්‍රිකුණා මලේ මෙන් පරණ හින්දු කෝවිලා මොකක්ද මේ මේ
හලාවත තිබුණ ගැහෙන හින්දු කෝවිල කියන්න බලන්න මිනිසරම් කෝවිල ඔව් හලාවතදී අපිට මුණ ගැහෙන්නේ මුන්නේශ්වරම් කෝවිල මොකද්ද මුණ ගැහෙන්නේ මුන්නේශ්වරම් කෝවිල ඔන්න මතක තියාගන්න හලාවතදී අපිට මුණ ගැහෙන්නේ මොන හින්දු කෝවිලද මුන්නේශ්වරම් හින්දු කෝවිල දැන් විභාගයට ආවොත් ඔබේ අවුරුද්දේ විභාගයට ආවොත් මුන්නේශ්වරම් කෝවිල මුන්නේශ්වරම් ලකුණු කරන්න ආවොත් ඔබ මුන්නේශ්වරම් කෝවිල ලකුණු කරන්නේ කොතනද මුන්නේශ්වරම් ලකුණු කරන්නේ හලාවත කොහෙද ලකුණු කරන්නේ හලාවත නේද හලාවත තමයි මුන්නේශ්වරම් කෝවිල තියෙන්නේ එහෙනම් අපේ පැටව මතක කරන්න එපා යාපනයේදී මුණ ගැහෙන්නේ මොන කෝවිලද නල්ලූරු කෝවිල කො කට්ටියම කියන්නේ යාපනයේදී මුණ ගැහෙන්නේ මොන කෝවිලද නල්ලූරු නල්ලූරු මුණ ගැහෙන්නේ කොහෙදද නල්ලූරු යාපනයේදී මට කියන්නේ කෝණේශ්වරම් හමු වෙන්නේ කොහෙදද කෝණේශ්වරම් ත්‍රිකුණාමලයේදී එතකොට ළමයි මුන්නේශ්වරම් හලාවතදී හලාවතනේ හලාවත කියන්නේ ඊ හලාවත කියන්නේ ඊනේ අපි යනවා F අකුර හොයාගෙන F අකුරෙන් පෙන්නන්නේ කිනම් නගරයේද නුවර නුවර නහනුවර F කියලා කියන්නේ මේ රටේ අවසන් රාජධානිය ගොඩනැගුණු තැන මේ රටේ අවසන් රාජධානිය මොකක්ද මහනුවර නේද එහෙනම් F අකුරෙන් පෙන්නන්නේ මහනුවර නැතහොත් සෙන්කඩගල කියලානේ කොට ජනප්‍රිය නම අතීත කාලේ කියපු මහනුවර සෙන්කඩගල තමයි F අකුරෙන් පෙන්නන්නේ එහෙනම් පැටව හොඳට මතක තියාගන්න මහනුවරදිත් අපිට හමු වෙන මොන ගඟද මහනුවරදිත් අපිට හමු වෙන්නේ මොන ගඟද අනේ අම්මේ බුදු අම්මේ කෝ කියන්නකෝ මහනුවරදිත් අපිට හමු වෙන්නේ හත් දෙයියනේ මොන ගඟද මහවැලි ගඟ පොළොන්නරුවදිත් අපිට හමු වෙන්නේ මොන ගඟද මහවැලි ගඟ F කියන්නේ මහවැලි මේ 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 මහනුවර සෙන්කඩගල F අපි යනවා ඊළඟට F වලින් පස්සේ මොකද්ද ඈ G G කියන ස්ථාන G කියන ස්ථානෙදිත් අපිට මහවැලි ගඟ මුණ ගැහෙනවානේ G කියලා කියන්නේ අපේ බුදුහාමුදුරුවන්ගේ ලංකා ගමනේ සිදු වෙච්ච පළමු තැන බුදුහාමුදුරුවෝ ඉස්සෙල්ලාම ලංකාවට ඇවිල්ලා වැඩම කරේ ඔතෙන්ට බුදුහාමුදුරුවෝ කොතෙන්ද ඉස්සෙල්ලාම ලංකාවේ ආවේ මහියංගනයට එහෙනම් G කියලා කියන්නේ අපේ පැටව මහියංගනය ලියන් G මහියංගනය G කියලා කියන්නේ මහියංගනය මහියංගනය මම අමතර ප්‍රශ්නයක් අහන්නද මහියංගනේ ගියාම අපිට නාන්න පුළුවන් පැරණි වැවක් තියෙනවා සුන්දර ජනප්‍රිය ඉපැරණි වැවක් අපිට මොන ගේනවා මහියංගනේදී මොකක්ද වැව කොරබර වැව මොකක්ද ඔව් සොරබර වැවනේ මහියංගනේදී අපිට මොන ගහෙන්නේ පැටව සොරබර වැවනේ මහියංගනේදී අපිට මොන ගහෙන්නේ සොරබර වැව රයිට් G මහියංගනේ අපි යනවා H අකුර හොයාගෙන H H අකුරක් එක්කම තියෙන ගඟ මොකක්ද? කළු ගඟනේ. එතකොට පැහැදිලි කළු ගඟ මුහුදට වැටෙන තැන තමයි මේ ආ. ඔබ දන්නවද කළු ගඟ මුහුදට වැටෙන කොහෙන්ද? කළුතරින් නේද? කළු ගඟ මුහුදට වැටෙන කළුතරින්නේ. එහෙනම් H කියලා කියන්නේ H අකුරෙන් පෙන්නන්නේ කළුතර නගරය. ලියන් කළුතර. H කියලා කියන්නේ කළුතර. H කළුතර A B C D A F G H next one I H කළුතරනේ I අකුර බලන්න I මෙන්න බලා ගන්න දැන් මෙහෙම ලංකාවේ යටට එක මෙහෙම තිබුණා මේක මෙහෙම තියෙනවා මෙන්න මෙතන තමයි I අකුරෙන් නිරූපණය කරලා තියෙන්නේ මේ ගඟ මොකක්ද I අකුරත් එක්ක තියෙන ගඟ මොකක්ද නිල්වලා ගඟනේ අය අකුරත් එක්ක තියෙන්නේ නිල්වලා ගඟ. එතකොට මේ අය අකුරෙන් පෙන්නන්නේ කිනම් නගරයද? මාතර. අය අකුරෙන් පෙන්නන්නේ මාතර. හොඳට මතක තියාගන්න. නිල්වලා ගඟ මුහුදට වැටෙන්නේ මගේ පැටව මාතරින්. එහෙනම් නිල්වලා ගඟ මුහුදට වැටිච්ච මාතර තමයි අය අකුරෙන් පෙන්නන්නේ. අය මාතර. මාතර තමයි අයි අකුරෙන් පෙන්නන්නේ
අවසාන ස්ථානයේ J J J J එක J අකුරත් එක්ක මුණ ගැහෙන ගඟ මොකක්ද? වලවේ ගඟනේ. J අකුරත් එක්ක අපිට මුණ ගැහෙන ගඟ තමයි වලවේ ගඟ. වලවේ ගඟ මොහොතට වැටෙන්නේ උතනින්. කොතනින්ද? Very good, very good. Oh, වලවේ ගඟ මොහොතට වැටෙන්නේ අම්බලන් තොටින්. ඔය අම්බලන් තොටට අතීත කාලේ කියපු නමක් තියෙන මොකක්ද? ඔතන පැරණි වරායක් තිබුණා. ඔතන පැරණි වරායක් තිබුණ මොන වරායද? ගොඩවාය. ගොඩවාය වරාය. Very good. බොහොම හොඳයි. අම්බලන් තොට අදනේ. අම්බලන් තොටට අතීත කාලේ කියපු නම මොකක්ද? ගොඩවාය. ගොඩවාය නහොත් අම්බලන් තොටින් තමයි වලවේ ගඟ මුහුදට වැටෙන්නේ. එහෙනම් G අකුරෙන් පෙන්නන්නේ අම්බලන් තොට නැත්නම් අතීත ගොඩවාය. මෙහෙම ලියන්න. අම්බලන් තොට කියලා ලියලා වරහන් අස්සේ ලියන්න ගොඩවාය කියලා. අම්බලන් තොට. එහෙම නැත්නම් ගොඩවාය. ඉක්මන් කරන්න. අම්බලන් තොට එහෙම නැත්නම් ගොඩවාය නේද? අම්බලන් තොට එහෙම නැත්නම් අපි කියනවා ගොඩවාය කියලා. ඔව්. හරි. දැන් ඔන්න මොකද්ද? स्थान दहायकने मेतन यापने हिंदू मेतन එතෙන්දි මොන ගැන හින්දු කෝවිල මේක හලාවත කියන්නේ මෙතන එතන මොන ගැන හින්දු කෝවිල මේක මෙන්න පොළොන්නරුව මෙන්න මහනුවර මෙන්න කලුතර මෙන්න මාතර මෙන්න අම්බලන්තොට නේද අමින මහියංගනේ අපි දැන් ওই ස්ථානට ගත් අධිගෙන ගත්තනේ හොඳයි අද අපේ ප්‍රධාන මාතෘකාවෙන්නේ වැව් ගැන කතා කරන එක අපි ගිය සතියේ ගංගා හඳුනා ගත්තා අද දවසේ අපි ඉගෙන ගන්නවා විභාගයට අහන්න පුළුවන් සියලුම වැව් ටික අපි අද ඉගෙන ගන්නවා වැව් ගැන තමයි අද අපි කතා කරන්නේ අපි යමු වැව් පිළිබඳ කතා කරා හරනේ පුතේ රයිට් ඔයාලා පෙළ ගන්න මේ සිතියම් ටියුට් එකේ පිටු අංක 7 පෙරල ගන්න පිටු අංක 7 තියෙන උඩ මාතෘකාව මොකක්ද විභාගයට නිර්දේශිත වැව් අමුණු අල මාර්ග හඳුනා ගනිමු විභාගයට වැව් එනවා අලමාර්ග එනවා අමුණු එනවා අද අපි වැව් ගැන විතරයි කතා කරන්නේ අමුණු සහ අලමාර්ග පිළිබඳ අපි කතා කරන්නේ ඉදිරි දිනවල වැව් පිළිබඳ විතරයි අපි අද දවසේ කතා කරන්නේ හරණයද රයිට් සාමාන්‍ය පෙළ විභාගයේදී අනිවාර්යයෙන්ම ඔබට වැව් දෙකක් ලකුණු කරන්න වෙනෝ වෙනෝමයි හැම අවුරුද්දකම ගංගා දෙකක් අහන ගමන් වැව් දෙකකුත් අහනවනේ අපි බලමු වැව් හඳුනා ගන්න. ඔබ දන්නවද කියලා බලමුකෝ ලංකාවේ තියෙන වැව් පිළිබඳ ඔබට යම් දැනුමක් තියෙනවද බලමුකෝ. රයිට්. දැන් මේ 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 පිටුවේ මේ වගුවක් දීලා තියෙනවා මේ වැව් හඳුනා ගැනීමට අමතරව අතීත රජ කාලේ අපේ රටේ පාලකයෝ ඉදි කරපු වැව් කිහිපයකට උදාහරණක් දීලා තියෙනවා. වැව දීලා තියෙනවා. ඔබෙන් අහනවා මේ වගුවෙන් මේ වැව් හදපු රජවරුතුමා කවුද කියලා. දැන් බලමුකෝ වැව් ටික හඳුනා ගැනීමට මත්තෙන් ඔය අතීත රජ කාලේ ඉදි කරපු වැව් ඉදි කරපු පාලකයෝ කවුද කියලා චුට්ටක් බලමුකෝ. දැන් ඉස්සෙල්ලම තියෙනවා අබේ වැව නැතහොත් බසවක් කුලම වැව. ඔබෙන් අහනවා වගුවේ අබේ වැව නැතහොත් බසවක් කුලම වැව නිර්මාණය කළ රජතුමා කවුද කියලා. අහලා තියෙනවද බසවක් කුලම වැව ගැන? බසවක් කුලම වැවට කියන තව නමක් තමයි අබේ වැව. රජ කාලේ ඔකට කිව්වේ අබේ වැව කියලා. අද කියන්නේ ඔකට මොන වැව කියලාද? බසවක් කුලම වැව. එතකොට අබේ වැව කිව්වා බසවක් කුලම වැව කිව්වත් එකයි. එකම වැවකට කියනවා නම් දෙකක්. අබේ වැව නැතහොත් බසවක් කුලම වැව. ඕක නිර්මාණය කළ රජතුමා ඔබට පුළුවන් ද කියන්න? කියන්න බලන්න. මේ වැව හැදුවේ කවුද? පණ්ඩුකාභේ රජතුමා. බොහොම හොඳයි. මේ වැව හදලා තියෙන්නේ පුතේ පණ්ඩුකාභය කියන රජතුමා. පණ්ඩුකාභය රජතුමාගේ තමයි මේ බසවක් කුලම වැව. ඔබ පණ්ඩුකාභය රජතුමා ගැන ඉගෙනගෙන තියෙනවා නේද?
අපේ රටේ වැඩිම කාලයක් රජකම් කරපු රජතුමානි පණ්ඩුකාභය කියලා කියන්නේ අවුරුදු 70යි. වසර 70ක් මේ රට පාලනය කරපු රජතුමා තමයි පණ්ඩුකාභය. පණ්ඩුකාභය තරම් ලංකාවේ කිසිදු පාලකේ මේ රට පාලනය කළා නෑ. එහෙනම් මේ රට වැඩිම කාලයක් පාලනය කරපු අවුරුදු 70ක් මේ රට පාලනය කරපු රජතුමා තමයි පණ්ඩුකාභය කියලා කියන්නේ. ආන්න ඒ පණ්ඩුකාභය රජතුමා නිර්මාණය කරපු වාරි කර්මාන්තයක් තමයි වැවක් තමයි අබේ වැව නැතහොත් බසවක් කුලම වැව කියලා කියන්නේ. ඕක තමයි ඔය වැව තමයි දැනට ලංකාවේ තියෙන වැව් පද්ධතියේ දැනට ලංකාවේ තියෙන වැව් සෙට් එකේ තියෙන පැරණි තම වැව. ඕක තමයි දැනට ලංකාවේ තියෙන වැව් ටිකේ අපිට මුණගැහෙන පැරණි තම වැව. ඉපැරණි තම වැව. ඔය පණ්ඩුකාභයතුමා හදපු බසවක් කුලම වැවට වඩා පරණ වැව අද අපේ රටේ දකින්න තියෙනවද? අද අපේ රටේ දකින්න තියෙනවද? දකින්න නැහැ. දැන් මට කියන්න පණ්ඩුකාභයතුමාට කලින් අපේ රට පාලනය කරපු රජතුමා රජ කෙනෙක්ගේ නමක් කියන්න. පණ්ඩුකාභයට කලින් අපේ රට පාලනය කරපු රජ කෙනෙක්ගේ නමක් කියන්න. විජය පණ්ඩුවස් දේව් අබේ වගේ පාලකයෝ ඉන්නවනේ. ඒතර විජය රජතුමාත් වැව් හදන්න ඇති. හැබැයි එතුමා හදපු වැව් අද ලංකාව ඉතුරු වෙලා තියෙනවද? අද ලංකාව දකින්න පුළුවන්ද? බෑ. විජය හදපු එක වැවක්වත් අද ලංකාව දකින්න නැහැ. පණ්ඩුවස් දේව් වැව් හදන්න ඇති. හැබැයි එතුමා හදපු එක වැවක්වත් අද ලංකාව දකින්න නැහැ. අබේ රජතුමා වැව් හදන්න ඇති. හැබැයි යා හදපු එක වැවක්වත් අද දකින්න නැහැ. දැනට ලංකාවේ තියෙන තරණතම් වැව තමයි අබේ වැව නැතහොත් බසවක් කුලම වැව. ලෝක නිර්මාණය කරේ පණ්ඩුකාභ රජතුමා. ඒ වැව අපිට මුණ ගැහෙන්නේ කොහේද? ඒ වැව අපිට මුණ ගැහෙන්නේ අනුරාධපුරයේදී. යන් අනුරාධපුරයට අනුරාධපුරයේ අටමස්ථානයේ වඳිනකොට තූපාරාම දාගබට තූපාරාම දාගබ ළඟට පේනවා බසවක් කුලම වැව. මතක තියාගන්න. අබේ වැව නැතහොත් බසවක් කුලම කාගේද එහෙනම්? පණ්ඩුකාභය රජතුමාගේ. අපි යන් ඊළඟ වැවට. දෙක තිසා වැව. ඔබෙන් අහනවා තිසා වැව නිර්මාණය කරපු රජතුමා කවුද කියලා. තිසා වැව හදන්නේ කවුද? ඔව්. තිසා වැව හදලා තියෙන්නේ මගේ පුතේ දේවානම්පියතිස්ස මහරජතුමානේ. මිහිඳු හාමුදුරුවෝ අපේ ලංකාවට වැඩම කරනකොට මේ රටේ පාලකයනේ. මේ රට බෞද්ධ රාජ්‍යයක් වෙනකොට අපේ රටේ පාලකයා දේවානම්පියතිස්ස. ආන්න ඒ දේවානම්පියතිස්ස මහරජතුමා හදපු වාරි කර්මාන්තයක් තමයි තිසා වැව කියලා කියන්නේ. එහෙනම් තිසා වැව හදලා තියෙන්නේ කවුද? දේවානම්පියතිස්ස මහරජතුමා විසින්. ලියන්න. තිසා වැව දේවානම්පියතිස්ස මහරජතුමා තමයි නිර්මාණය කළා තියෙන්නේ. හොඳයි. අපි යම් ඊළඟ වැව හොයාගෙන. ඊළඟ වැවේ නම තමයි තිස්ස මහාරාම වැව. ඔන්න පටලව ගන්න එපා. තිසා වැවයි තිස්ස මහාරාම වැවයි දෙක. තිසා වැව තියෙන්නේ කොහෙද? තිසා වැව තියෙන්නේ අනුරාධපුරේ. අනුරාධපුරේ තියෙන තිසා වැව. තිස්ස මහාරාම වැව තියෙන්නේ කොහෙද? තිස්ස මහාරාම. කතරගම යනකොට අපිට මුණ ගැහෙන්නේ තිස්ස. තිස්ස තමයි තිස්ස මහාරාම වැව තියෙන්නේ. මේ වැව හදන්නේ ඇත්තේ කවුද? තිස්ස මහාරාම වැව කාගේද? කාගේද? ඔව්. තිස්ස මහාරාම වැව ගොඩක් අය දන්නේ නැතුව ඇති. අහගන්න. තිස්ස මහාරාම වැව හදලා තියෙන්නේ අනුරාධපුර යුගයේ පාලකෙක් හිටියා ඉලනාග කියලා. මොකද්ද නම? ඉලනාග. ඉලනාග රජතුමා විසින් තමයි තිස්ස මහාරාම වැව නිර්මාණය කළා තියෙන්නේ. ලියන්න. තිස්ස මහාරාම වැව හැදුවේ කවුද? ඉලනාග රජතුමා විසින්. ඉලනාග රජතුමාගේ තමයි තිස්ස මහාරාම වැව. මොන දේවම කටපාඩම් ගන්නවා. අදින් පස්සේ මේ වැව් හදපු රජවරු අමතක වෙන්න බෑ. දැන් මම වැව් තුනක් හදපු පාලකී ගන්නවා. එක අබේ වැව නැතහොත් බසවක් කුලම වැව. හැදුවේ කවුද? පණ්ඩුකාභය. තිස්සා වැව හැදුවේ කවුද? දේවානම්පියතිස්ස. තිස්ස මහාරාම වැව හැදුවේ කවුද? ඉලනාග රජතුමා. හැමෝම උච්චාරණය කරන්න. මොකද්ද නම? ඉලනාග රජතුමා නේද? ඉලනාග රජතුමාගේ තමයි
තිස්ස මහා රාම වැව right අපි යම් ඊළඟට ඊළඟ කොටසට යම් ඊළඟ කොටසේ බලන්නකෝ වැව් තුනක් දීලා තියෙනවා ඒ වැව් තුනම ඉදි කරලා තියෙන්නේ එක රජ කෙනෙක් බලන්නකෝ වැව් තුන කලා වැව මැද්ද කැටිය වැව මාදතු ගම වැව වැව් තුනේ නම් තුන කියන්නේ කලා වැව මැද්ද කැටිය වැව මාදතු ගම වැව ඔබෙන් අහනවා කලා වැවයි මැද්ද කැටිය වැවයි මාදතු ගම වැවයි කියන මේ වැව් තුනම නිර්මාණය කරපු රජතුමා කවුද කියලා ඇත්තටම මේ වැව් තුන හැදුවේ කවුද ඔව් මේ වැව් තුන හදන්නේ මගේ පැටව ධාතුසේන රජතුමානේ ධාතුසේන මහරජතුමාගේ තමයි මේ වැව් තුනම ඉස්සරහින් ලියන ඉදිකල පාලකයා ධාතුසේන right එනවා මම ළමයෙක්ගෙන් දැන් අහන්න හදන ධාතුසේන මහරජතුමා විසින් නිර්මාණය කරලා තියන පුතේ විශාල වැව් 18ක් තමන්ගේ රාජ්‍ය පාලන කාලය තුල වැව් 18ක් හදලා තියෙනවා ධාතුසේන එතුමා හදපු වැව් 18න් තුනක නම් තමයි මේ දීලා තියෙන්නේ මොකද වැව් තුන කලා වැව මැද්ද කැටිය වැව මාදතු ගම වැව හැමෝම කියන්නේ කලා වැව මැද්ද කැටිය වැව මාදතු ගම වැව කියන අපසරය කලා වැවයි මැද්ද කැටිය වැවයි මාදතු ගම වැවයි කලා වැව මැද්ද කැටිය වැව මාදතු ගම වැව කියන වැව් තුන හදන්නේ කවුද ධාතුසේන මහරජතුමා විසින් කවුරු විසින්ද ධාතුසේන මහරජතුමා විසින් අපි යන් ඊළඟ වැව් ටිකට බලන්නකෝ ඊළඟ එක ටිකක් ලොකු එකක් නේ බලන්නකෝ වැව් තියෙනවා 1යි 2යි 3යි 4යි 5 මොන වැව් පහ පාඩම් කරමු මින්නේරිය වැව කවුඩුල්ල වැව හුරුළු වැව මහකනදරා වැව මාගල්ල වැව ඔබෙන් අහනවා මේ වැව් පහම හදපු අපේ රටේ පාලකයා කවුද කියලා දන්නවද මේ වැව් පහම හදලා අහගන්න මේ වැව් පහම හදලා ජනතාවගෙන් නේ ජනතාව දෙවියන්සේ සලකන්න පටන් ගත්ත රජතුමා තමයි මේ වැව් පහම හදලා තියෙන්නේ මින්නේරිය දෙවියන් කියලා ජනතාව මේ රජතුමාට වැඳුම් පිදුම් කරන්න පටන් ගත්තා එහෙනම් මින්නේරිය දෙවියන් යන අනුවර්ත නාමයෙන් හඳුන්වන රජතුමා තමයි මේ වැව් පහ නිර්මාණය කරේ ඔබ කිව්ව උත්තරේ හරි ඒ තමයි මහසෙන් රජතුමා විසින් කවුද මහසෙන් රජතුමා විසින් තමයි මේ වැව් පහ නිර්මාණය කළ තියෙන්නේ ඇත්තම කතාව කිව්වොත් මහසෙන් රජතුමා හදලා තියෙන මගේ පැටව වැව් 16ක් මහසෙන් රජතුමා වැව් කීයක් හැදුවද 16ක් හැදුවා එයා නිර්මාණය කරපු වැව් 16න් පහක් තමයි මේ දීලා තියෙන්නේ මේ වැව් පහ කටපාඩම් වෙන්න ඕන අය කටපාඩම් නැත්නම් වැඩක් නැහැ කියන්නේ වැව් පහ මින්නේරිය වැව කවුඩුල්ල වැව කියන්නේ කියන්නේ මින්නේරිය වැව කවුඩුල්ල වැව කුරුළු වැව මහකනදරා වැව මාගල්ල වැව කියන අපෝසරය මින්නේරිය වැව කවුඩුල්ල වැව කුරුළු වැව මහකනදරා වැව මාගල්ල වැව මේ වැව් පහම හැදුවේ කවුද ධාතුසේන මා සෝරි මහසෙන් රජතුමා විසින් කවුද මහසෙන් රජතුමා විසින් හොඳයි මහසෙන් රජතුමා විනාඩි දෙකක් දෙන්න මට හැමෝම මෙතෙන්ට එනකම් මේ රජවරු හදපු වැව් ටික පාඩම් කරලා දෙන්න මෙතෙන්ට එනකම් අද ඉගෙන ගත්ත වැව් ටික හදපු රජවරු ටික පාඩම් කරලා ඕන අබේවව නැතහොත් බසවක්කුලම කාගේද පණ්ඩු කාබේගේ තිසාවව කාගේද දේවානම් පියදෙස රජතුමාගේ තිස්ස මහරහතන් කාගේද ඉලනාග රජතුමාගේ කලාවැවයි මැද්ද කැටිය වැවයි මාදතු ගම වැවයි වැව් තුනම කාගේද ධාතුසේන මහරජතුමාගේ මහසෙන් රජතුමා හැදුවා වැව් 16ක් 16න් 5ක් දීලා තියෙනවා වැව් පහ කියන්නේ මින්නේරිය වැව කවුඩුල්ල වැව කුරුළු වැව මහකනදරා වැව සහ මාගල්ල වැව ඔය ටික ඔක්කොම මට පාඩම් කරලා ඕන මාගල්ල වැව ඔව් පටන් ගන්න විනාඩි දෙකක් දෙන්නා ඒ ඒ රජවරු හදපු වැව් ටික අනිවාර්යෙන් කටපාඩම් වෙන්න ඕනේ පටංග
මම නම් කරන කෙනා කියන්න ඕනි ආනන්ද එනම ඔව් සර් රයිට් අපි එක එක කෙනාගේ නම් කළා හමුකෝ බලන්න ඒ රජවරු කරපු වැව් ටික මට කියන්න පණ්ඩුකාභයතුමා කරපු වැවක් කියන්න අබේව නැතහොත් බසවක්කුලම වැව නේද දේවානම් පියදසමහායතුමා කරපු වැවක් කියන්න විසාර වැව ඉලනාගයතුමාගේ වැව කියන්න ඉලනාගයතුමාගේ වැව महासन्नजतुमा निर्माणे करपु व्यव पाकट उदाहरण කොකියන් මින්නේරිය වැව කවුරුල්ල වැව කුරුළු වැව මහානදර වැව මාගල්ල වැව නේද නියමයි නියමයි අපි ඉස්සරහට යමු බලන්න ඊළඟට තව එක රජ කෙනෙක් හදපු වැව් හතරක් දීලා තියෙනවා බලන්නකෝ වැව් හතර මහා විලච්චිය වැව මනා කැටිය වැව හිරිවඩුන්න වැව නොච්චි පොතාන වැව महाविलच्ची वेव मना कैटिये वेव नोच्ची पोतान वेव हिरी वडुन वेव उबें महाना वा में वेव हतरम निर्माने करपु अजे तो वा काउद कियल एत्तम कताव क्यों वोट ओ में तुमा हदना पुते लोकु वेव एकोला हा में रजे तो मा हदना लोकु वेव एकोला हा अरदातु सेन वेव दहाता खेदुआ वागे महसेन वेव दास्या खेदुआ वागे में राजा मेरा ते हदलती है ना पुते लकुवेव एकोला या हदपु लकुवेव एकोला हैं हाथरक तमाई में दी लती हैं मैं वेव हाथरक किया ने बलन महाविलच्चिये वेव मना कटिये वेव नोच्ची पोतान वेव हिरिवाडुन्ना वेव हिरिवाडुन्ना नोच्ची पोतान मना कटिये सह मगर मैद्दे कटिये वेव मैं वेव हाथरक महादान ने काउद अभी उत्तर මේ වැව් හතරම හදන්නේ කවුද? වසඹ. මේ වැව් හතරම හැදුවේ කවුද?
වසඳ මේ වැව් හතරම හදන්නේ වසඳ රජතුමා අර ලම්බකරණක පෙළපතේ ආරම්භක පාලකයා වසඳ ගැන බහලා තිනේ වසඳ රජතුමා තමයි මේ වැව් හතරම නිර්මාණය කළා තින්නේ ඔන්න වසඳ හදපු වැව් හතරකුයි මහසෙන් රජතුමා හදපු වැව් පහකුයි ධාතුසෙන් රජතුමා හදපු වැව් තුනකුයි දීලා තියෙනවා දැන් අපි පාඩම් කරමුකෝ වසඳ රජතුමා නිර්මාණය කරපු වැව් 11න් හතරක් දීලා තියෙන වැව් හතර කියන්නේ මහා විලච්ඡිය වැව මනාකටිය වැව හිරිවඩුන්න වැව නොච්චිපුතාන වැව අහු කියන්නේ මහා විලච්ඡිය වැව මනාකටිය වැව හිරිවඩුන්න වැව නොච්චිපුතාන වැව තාපරක් කියන්නේ महाविलच्ची वैव मनाकेतिये वैव हिरिवडुन्न वैव नोच्चिपुतान वैव मी वैव हतरम हदुए काउद वसंद काउद हदुए वसंद कियन अनुराधपुर पालकया होदाय दे अपे लमाय मनसिं कल्पना करन्न हितिं कल्पना करन्न धातुसेन हदुव वैव तुना ए तमाय कला वैव मेद्दे केतिये वैव मादुतुगम वैव ए तुनम धातुसेनगे महासन රජතුමාගේ වැව් පහ මතකද බලන්න මින්නේරිය වැව කවුඩුල්ල වැව හුරුළු වැව මහකනදරා වැව මාගල්ල වැව ඊට පස්සේ වසඹ වසඹ හදපු වැව් 11න් හතරක් දීලා තියෙනවා ඒ තමයි මහා විලච්ඡිය වැව මනා කැටිය වැව හිරිවඩුන්න වැව නොච්චිපතාන වැව ඒ වැව් හතරම හදලා තියෙන්නේ වසඹ කියන අනුරාධපුර පාලකයා කවුද වසඹ කියන අනුරාධපුර පාලකයාගේ තමයි ඒ වැව් හතර විනාඩියක් දෙන්නම් පාඩම් පාඩම් කරලා දෙන්න මේක ඉක්මනට පාඩම් කරා ඉක්මන් කරා අනිවාර්යෙන් පාඩම් වෙලා තියෙන්න ඕනේ ඉක්මනට දැන් ඔයාලගේ ඉස්කෝලේ පටන් ගන්නවා කිව්ව නේද ලබන සතියේ එහෙම ආරංචියක් ආව නේද අද එළමයි කොහොමද ලබන සතියේ ඉඳලා ඔයාලා ඉස්කෝලේ යන්න ඕනි නේද? ඔව් සර්. ඒකනේ ඒකනේ. හැබැයි ඉතින් ගොඩාක් පරිස්සමින්. දැන් ගොඩාක් ඉස්කෝලේ ළමයින්ට කොවිඩ් රෝගේ හැදෙමින් පවතිනවානේ. පාසල් වල පන්ති කාමර කීපයක්ම උහලා තියෙන. ඒ 10 11 විතරක් ඇවිල්ලානේ. 6 7 8 9 කියන පන්ති හතරක් ආවම ඉස්කෝලේ ළමයින්ගෙන් පිරිතිරි යනවා නේද? ඒතර ටිකක් පරිස්සම් වෙන්න වෙයි. ඔයාලා හරි හොඳයි අනිවාර්යෙන් පරිස්සම් වෙන්න වෙනවමයි මේ ළමයි දැන් පාඩම් කරයි වසම රජතුමාගේ වැව් හතර මහා විලච්ඡිය වැව මනා කැටිය වැව හිරිවඩුන්න නොච්චිපතාන කියන වැව් හතර පාඩම් ඇතිනේ අපි යන් ඊළඟ වැව් දෙක හද රජතුමා හොයාගෙන බලන්නකෝ ඊළඟට දීලා තියෙනවා වැව් දෙක හරි ලේසි වැව් දෙක එකක් කන්තලේ වැව අනෙත් එක ගිරිතලේ වැව ඔබෙන් අහනවා කන්තලේ වැවයි ගිරිතලේ වැවයි මේ වැව් දෙකම හදපු රජතුමා කවුද කියලා අපේ ළමයින්ට මතකද කන්තලේ ගිරිතලේ වැව් නිර්මාණය කරපු හදා කවුද මේ වැව් දෙක හැදුවේ කවුද කියලා පුළුවන් නම් කියන්න දෙවැනි අක්කරෝ ඔව් ඔව් නියමයි නියමයි අපේ ළමයින්ගේ මතකයේ බොහොම හොඳයි අතිවිශිෂ්ටයි නේද කන්තලේ ගිරිතලේ වැව් දෙක හදන්නේ වෙන කවුරුවත් නෙවෙයි පුතේ දෙවැනි අබ්බෝ දෙවන අබ්බෝ තමයි මේ වැව් දෙක නිර්මාණය කරලා තියෙන්නේ ලියන් කන්තලේ ගිරිතලේ වැව් දෙක හැදුවේ දෙවැනි අබ්බෝ රජතුමා විසින් දෙවැනි අබ්බෝ රජතුමාගේ තමයි කන්තලේ ගිරිතලේ වැව් එහෙනම් කන්තලේ ගිරිතලේ වැව් හදන්නේ කවුද දෙවැනි අබ්බෝ රජතුමා විසින් මොන අබ්බෝද දෙවන අබ්බෝ රජතුමා විසින් තමයි කන්තලේ ගිරිතලේ වැව් දෙක නිර්මාණය කළා තියෙනවා. අපි ඊළඟට යන් ඉක්මනින්ම තවත් වැව් දෙකක් හදපු රජ කෙනෙක් අහනවානේ. මොකද්ද වැව් දෙක? නාච්ච දූව වැව. අපි කියන්නේ නාච්චි දූවව කියලා. නාච්ච දූව වැවයි පදවිය වැවයි. පදවිය වැවයි නාච්ච දූවයි හැදුව රජතුමා කවුද කියලා අහනවා. පුළුවන්ද කියන්න? දෙවන මුගලන් රජු. ආ අන්න බලන්නකෝ අපේ ළමයින්ගේ දැනුම සෙනසුරාද කණ්ඩායමට ආපු අය නෙවෙයිනේ ඈ සෙනසුරාද ආපු අයද නෑ සර් ආ එහෙනම් හොඳයි වෙරි ගුඩ් ළමයි මේ නාච්ච දුවයි
පදවිය වැවයි මේ වැව් දෙකම හදන්නේ අනුරාධපුරේ රජකම් කරපු රජ කෙනෙක් හිටියා දෙවන මුගලන් කියලා මොකද නම දෙවන මුගලන් දෙවෙනි මුගලන් දෙවෙනි මුගලන් රජතුමාගේ තමයි මේ වැව් දෙකම ලියන් දෙවන මුගලන් රජතුමාගේ තමයි මේ වැව් දෙකම එහෙනම් නාච්චදූවයි පදවිය වැවයි මේ වැව් දෙකම හැදුවේ කවුද දෙවන මුගලන් රජතුමා ආ මට කියන්න තව දෙයක් බැරුණානේ මට දෙයක් කියන්න තියෙනවා ඒ තමයි මේ නාච්චදූව වැවට කියන තව නමක් තියෙනවා නාච්චදූවට කියන තව නමක් තියෙනවා ඒ මොකක්ද පප්පහන්දර වරහන් අස්සලියන් නාච්චදූවට කියන තව නමක් තියෙනවා පප්පහන් වැව කිව්වා නාච්චදූව කිව්වා ඒ නම් දෙකෙන්ම හඳුන්වන්නේ එකම වැව නාච්චදූව හේව පප්පහන් වැව මේක හදන්නේ කවුද දෙවන මුගලන් රජු කවුද හදන්නේ දෙවෙනි මුගලන් රජු දෙවන මුගලන් රජතුමාගේ තමයි මේ වැව් දෙකම නාච්චදූවයි පදවිය වැවයි නාච්චදූවයි පදවියයි කාගේ දෙවන මුගලන්ගේ ඔන්න බලමුකෝ ආයේ මට කියන්න කන්තලේ ගිරිතලේ වැව් දෙක හැදුවේ කවුද කන්තලේ වැවයි ගිරිතලේ වැවයි හදන්නේ කවුද දෙවන අබ්බෝ නාච්චදූවයි පදවියයි හදන්නේ කවුද දෙවන මුගලන් පටලව ගන්න එපා දෙවන මුගලන්ගේ තමයි නාච්චදූවයි පදවියයි කන්තලේ ගිරිතලේ වැව් හැදුවේ කවුද දෙවන අබ්බෝ මහාවිලච්චිය මනාකැපිය නොච්චිපතාන හිරිවඩුන්න වැව් හතරම හැදුවේ කවුද වාසඹ කවුද හැදුවේ වසඹ රජතුමා කියන එක අමතක කරන්න එපා අපි ඉස්සරහට යමු ඊළඟට කියනවා පරාක්‍රම සමුද්‍රයේ ඇතුළු ලොකු කුඩා වැව් 163ක් කරවීම මගේ බුදුම්මේ බලන්නකෝ මෙතුමා හදපු වැව් ටික ඈ මහසෙන් රජතුමාලා ධාතු සේනල වසඹල කැලේ බලන්නකෝ මේ රජා හදලා තියෙනවා පරාක්‍රම සමුද්‍රයේ ඇතුළු ලොකු කුඩා වැව් 163ක් සෙල්ලන්නේ මෙතුමා තමයි මිත්‍රවරුනි මේ රටේ වැඩිම වාරි කර්මාන්ත සංඛ්‍යාවක් හදපු රජතුමා මෙච්චර වැව් අමුණු හදලා මේ රට අස්වද්දලා මේ රටේ සහල් පිටරටියන්ට පවා විකුණපු යුගයක් තමයි මේ රජතුමයි කාලේ කවුද මේ මෙහෙම මෙච්චර වැව් හදපු රජතුමා දන්නවද කවුද කියලා කියන්න පරාක්‍රම සමුද්‍රය තුළු ලොකු කුඩා වැව් 163ක් හදලා තියෙන්නේ මේ පළවෙනි පරාක්‍රම බාහුලුනේ තව ගෑල් ළමෙක් මට ඇහුණා කියනවා අපේ සර් පරාක්‍රම සමුද්‍රය තුළු ලොකු කුඩා වැව් 163ක් හදලා තියෙන නිසා මහා පරාක්‍රම බාහුලුනේ දැන් මම තෝරගන්න ඕන මොකද්ද දෙකම දෙකම හරිද හරි ඒ කියන්නේ පළවෙනි පරාක්‍රම බාහුවටමද මහා පරාක්‍රම බාහුව කියලා කියන්නේ ඔව් එහෙමද ෂුවර්ද ෂුවර් ආ හා හා ඔහෙලට ෂුවර් නම් ඉතින් මටත් ෂුවර් හරි ඔබ හරි මන් ඉවරදී ලාය මහා පරාක්‍රම බාහුවටම තමයි කියන්නේ පළවෙනි පරාක්‍රම බාහුව කියලා එහෙනම් දරුපටා මතක තියාගන්න පරාක්‍රම සමුද්‍රයේ ඇතුළු ලොකු කුඩා වැව් 163ක් හදපු මෙරටේ පාලකයා තමයි මහා පරාක්‍රම බාහුව නොහොත් පළවෙනි පරාක්‍රම බාහුව රජතුමා කියලා කියන්නේ ලියන් මේ පරාක්‍රම සමුද්‍රයේ ඇතුළු ලොකු කුඩා වැව් 163ක් හැදුවේ මහා පරාක්‍රම බාහු රජතුමා කවුද හැදුවේ මහා පරාක්‍රම බාහු රජතුමා තමයි මේ වැව් ටික හදලා තියෙන්නේ උත්තරේ මහා පරාක්‍රම බාහු රජතුමා විසින් අපි යනවා ඊළඟ වැව හොයාගෙන බලන්නකෝ 21 සේනානායක සමුද්‍රයේ හෙවත් ගල් ඔය ජලාශය සේනානායක සමුද්‍රයේ හෙවත් ගල් ඔය ජලාශය මේ සමුද්‍රය මේ ජලාශය මේ වැව හදලා තියෙන්නේ ගල් ඔය හරස් කරලා ගල් ඔය හරස් කරලා හදපු නිසා මේ ජලාශයට කියනවා ගල් ඔය ජලාශය කියලා. එහෙම නැත්නම් මේකට කියනවා සේනානායක සමුද්‍රය කියලා. මේක මෑත කාලේ හදපු ජලාශයක්. ලොකු ඉතිහාසයක් නැහැ.
අවුරුදු 70ක් විතර ඉතිහාසයක් තියෙන. ඔබ දන්නවද මේක හදන්නේ අපේ රටේ පළවෙනි අග්‍රාමාත්‍යවරයා නිදහස් ශ්‍රී ලංකාවේ ප්‍රථම අගමැති ජාතියේ පියා කවුද? ඩී.එස්. සේනානායක මහත්මයා. ඔවුනේ නේද? මේ රටේ ප්‍රථම අගමැති ඩී.එස්. සේනානායක මහත්මයානේ මහාමාන්‍ය ඩී.එස්. සේනානායක මැතිතුමා විසින් තමයි මේ සේනානායක සමුද්‍රයේ හෙවත් ගල් ඔය ජලාශය නිර්මාණය කළා තියෙන්නේ. ලියන ඔබේ උත්තරේ. ලියන්න ඩී.එස්. සේනානායක මහතා මහාමාන්‍ය ඩී.එස්. සේනානායක මහතා තමයි මේ සේනානායක සමුද්‍රයේ එහෙම නැත්නම් ගල් ඔය ජලාශය නිර්මාණය කළා තියෙන්නේ මහාමාන්‍ය ඩී.එස්. සේනානායක මහතා. කවුද පුතේ? මහාමාන්‍ය ඩී.එස්. සේනානායක මහතා. අවසානක සොරබොරවැව. අවසානක මොකක්ද? සොරබොරවැව. පැටව්. මම ඔබට දැන් අද පන්තියේදී කිව්වා නේද? සොරබොරවැව තියෙන්නේ කොහෙද? සොරබොරවැව තියෙන්නේ කොහෙද? නිකන් බරබර ගාන නැතුව කියන්නකෝ. මහියංගනේනේ පැටව්. සොරබොරවැව තියෙන්නේ කොහෙද? මහියංගනේනේ. මේක ලංකාවේ ටිකක් කතා බහට ලක් වෙච්ච ජනප්‍රිය වැවක් නේ. මේක විශිෂ්ට වාරි කර්මාන්තයක්. මේ වැවේ තියෙන විශේෂත්වය මොකක්ද? සොරබර වැවේ තියෙන විශේෂත්වය මොකක්ද? දන්නවද සොරබර වැවේ තියෙන විශේෂත්වය? ඈ? සෙනසුරාද පන්තිය ළමයි නා මට කිව්වා එක ළමයෙක් කර දෙන්නේ කරි සොරබර වැවේ තියෙන විශේෂත්වය කිව්වා. හරිද? සෙනසුරාද පන්තියේ ඉන්නවා 170ක් විතර සෙනසුරාදයේ. දාදයේ ඉන්නවනේ අද 75ක් ඉස්සර විතර ඉන්නව නේද? අදයේ. එතකොට බදාදයේත් අපි දැන් බදාදර ටීම් එකක් තියෙනවානේ නේද? ඔය තුනේ එකතුව ගත්තොත් අපිට ළමයි 300ක් විතර දැනට අපේ සිටියන් වැඩමුළුවත් එක්ක එකතු වෙලා තියෙනවා. හොඳ ජයග්‍රහණයක් නේද? බොහෝ පිරිසක් එකතු වෙලා ඉන්නවා කියලා පේනවා සිටියම් වැඩමුළුවත් එක්ක. ඔයට අමතරව අපේ දෙසැම්බර් මාසෙනේ අපි 10 පටන් ගන්න ලබන මාසෙනේ. ලබන මාසෙ අපිට තව ගොඩක් අය එකතු වෙන්න බලන් ඉන්නවා. සමහර අය මට කෝල් කරලා කිව්වා සිටියම් වැඩමුළුවට ආවේ නැහැ සර්, සිටියම් සර් ඉස්සරහට ලකුණු කරනවානේ අපි දෙසැම්බර් වල ඉඳලා පන්තියට එන්නම් කියලා. එහෙම කීප අයත් ගොඩක් ඉන්නවා. රයිට්. එතකොට අපි බලමු හොඳ පන්තියක් අපිට දෙසැම්බර් මාසෙ පටන් ගන්න පුළුවන් වෙයි නේද? දෙසැම්බර් මුල් සතිය අපි ක්ලාස් පටන් ගන්නවා මේ මාසේ 25 වෙනිදා සිට. ඔබේ නිබන්ධන ඔබට මිලදී ගන්න අපි අවස්ථාව සලසා දීලා තියෙනවා. ඔබ නිබන්ධන මිලදීගත් ස්ථානවල මේ ටියුට්ස් මිලදීගත දැන් ටික තියෙන. පැල්මඩුල්ලේ නැනෙක් අධ්‍යාපන ආයතනය, ඇඹිලිපිටිය සරසවි අධ්‍යාපන ආයතනය, පදලංගල සිප්පින් අධ්‍යාපන ආයතනය සමන් ගෲප් ක්ලාස් කරන තැන් දෙක නිබන්ධන තියලා තිබුණා. ඒ තැන් වලින් ඔබට ටියුට්ස් මිලදී ගන්න පුළුවන්. අපි දෙසැම්බර් වල හෝල් ක්ලාස් එක වෙනම යනවා, ඔන්ලයින් ක්ලාස් එකක් වෙනම තියෙනවා. එතකොට ටියුෂන් කරන අවසර දුන්නොත් අපි හෝල් ක්ලාස් කරනවා ඒ තැන් වල, ඔන්ලයින් ක්ලාස් එකක් කරන ගම හෝල් ක්ලාස් අවසර දුන්නොත් දිගටම අපිට ඔන්ලයින් තමයි කරගෙන යන්න වෙන්නේ. හර නේද? ඒ ගැනත් ඔන්න මතක තියාගන්න. හොඳයි. සොරබර වැවේ තියෙන ඔව් සොරබර වැවේ තියෙ මොකද පුතේ? බුලතානම් පොඩියා නේද? ඔව් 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 සොරබර වැවේ තියෙන විශේෂත්වය තමයි සොරබර වැවේ සොරවුව හදලා තියෙන්නේ පිහිටි කළු ගලක් විදලානේ. පිහිටි කළු ගලක්. පිහිටි කළු ගලක් විදලා තමයි සොරබර වැවේ සොරවුව හදලා තියෙන්නේ. හර නේද? වෙනම අලුතෙන් සොරවුවක් තියලා නැහැ. සොරබර වැවේ වැව් බැම්ම වැදගෙන යනකොට, වැව් බැම්ම හදාගෙන යනකොට කළු ගලක් අහු වෙනවා වැව් බැම්මේ. වැව් බැම්ම හදන් යනකොට, වැව් බැම්ම හදන් යන මාර්ගයේම කළු ගලක් මොන ගහනවා. ඒ කළු ගල මැදි කරලා වැව් බැම්ම වැදගෙන ගියා. ඒ කළු ගල විදලා අන්න මේ වැවේ සොරවුව හැදුවා. පිහිටි කළු ගලක් ඔස්සේ තමයි, පිහිටි කළු ගලක් විදලා තමයි මේ වැවේ සොරවුව නිර්මාණය කළ තියෙන එක තමයි විශේෂත්වය. දැන් අපි බලමු මෙහෙම විශේෂත්වයක් සහිත මේ සොරබර වැව නිර්මාණය කරපු කෙනා කවුද කියලා. දැන් මට අහුණ ඔබ කියනවා
මේ බුලතා කියන යෝධයලු සොර බොරවල හදලා තියෙන්නේ. ඔව්. බුලතා කියන යෝධයා තමයි මේ සොර බොරවව නිර්මාණය කරන්නේ. කාටද කියන්න පුළුවන් මේ බුලතා කියන යෝධයා හිටියේ කිනම් රජතුමාගේ කාලෙද? ඔව් බොහොම හොඳයි. අපේ ළමයි බොහොම හොඳයි. අපේ ළමයි කියනවා බුලතා කියන යෝධයා හිටියේ දුටුගැමුණු මහරජතුමාගේ කාලෙලු. ඒ දුටුගැමුණු රජතුමාට උදේ හවස දිනපතා රජවාසලට බුලත් සපේපු පුද්ගලයලුනේ මේ බුලතා කියන යෝධයා. එයාගේ ඩියුටියේ තමයි උදේ හවස රජවාසලට බුලත් සපේන එක. මෙයා බුලත් සපේල එන යන ගමන් රජවාසලට බුලත් සපේල එන යන ගමන් විනෝදාංශයට එන යන ගමන් හදපු වැවලු සොරබොරවව කියලා කියන්නේ. දැන් මේ බුලතයි එයාගේ බිරිඳයි එකතු වෙලා දැන් මේ වැව හදනවානේ. දැන් මේ වැව හදලා දැන් මේ වැව විවෘත කරන්න ඕන. මංගල දියවර නිකුත් කරන්න ඕන සොරවුවෙන් එළ මාර්ගයට. දැන් මේ වැව විවෘත කරන උත්සවයට ආරාධනා කරන්න කවුද? බුලත යෝධයාට ඕනි වෙනවා මේ වැව විවෘත කරන්න දුටුගැමුණු මහරජතුමාගේ සුරතින්. දුටුගැමුණු මහරජතුමාට කියලා. දැන් බුලත යෝධයා ගිහින් කිව්වා අනේ රජතුමනි මම මේ රජවාසලට බුලත් අරන් එන යන ගමන් රජවාසලට එන යන අතරතුර නිකන් ඉන්නකේ කම්මැලිකමට මම ටිකක් ලොකු වැවක් හැදුවා. මම දැන් මේ වැව හදලා ඉවරයි. මම ආසයි ඔබතුමාගේ සුරතින් ඔය වැව විවෘත කරනවා දකින්න. අනේ රජතුමනි සමා වෙලා එනවයි මගේ වැව විවෘත කරන්න. රජතුමා ඔහෙ එනවයි මගේ වැව විවෘත කරන්න කියලා බුලත යෝධය ඇහුවා. රජතුමා කිව්වා ෂා මම අර පොරක් නේ. ඔබ මේ රජවාසලට නිකාම නිකම් මේ බුලත් අරන් ඇවිල්ලා ඉතරක් නෙවෙයිනේ එන යන ගම හොඳ වැඩක් කළා නේ. ෂා මම අනිවාර්යෙන් එනවා. ඕක විවෘත කරන්න. බය වෙන්න එපා කොල්ලෝ. මම එනවා කියලා. දුටුගැමුණු රජතුමා බුලත යෝධයට කියන්නේ නැති. රජතුමා ආවා. මෙව දැක්කා පුදුමයා. විශ්මයට පත් වුණා. මෙච්චර ලොකු වැවක්. හරි ලස්සන වැවක්. නියමයි. නාන්න රජතුමා මේ වැව විවෘත කරලා රජතුමා මේ වැව නරඹන්නාපු මේ උත්සවයට ආපු ජනතාව අමතලා රජතුමා කතාවක් කරන්න නැතිනේ. ඒ කතාවේදී රජතුමා මේ වැවට නමක් දැම්මා. මේ වැවට දාපු නම තමයි මේ බුලත යෝධයා මේ කරලා තියෙන හොඳ වැඩක් නේද? මේක හරවත් වැඩක්. ඒ නිසා මම මේ වැවට දානවා කිව්වා හරබර වැව. හරබර වැව කියලා මේ වැවට නම දැම්මලු දුටුගැමුණු රජතුමා. ඔය හරබර වැව පස්සේ වෙනස් වෙනා ජනප්‍රවාදයේ හිමින් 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 ඔක වෙනස් වෙලා ඇවිල්ලා අද වෙනකොට හරබර මොකක් වෙලාද? අද වෙද්දි හරබර මොකක් වෙලාද? සොරබර වෙලානේ. ඔව් අද සොරබර වෙලා. හැබැයි මේ මෙව හදපු කාලයේ දුටුගැමුණු රජතුමා මේකට දාපු නම කියන් හරබර නේද? හරබර දැන් මොකක් වෙලාද? සොරබර වෙලා. අනාගතයේ ඔක මොකක් වෙයිද? ආ ජරබර ජරබර හා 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 ආ ඔයාලා කීක නම් දාගන්න. හරි එන්නේ නෝ වෙනස් වෙනවානේ. ඉස්සරම කාලේ හරබර දැන් කාලේ සොරබර. එහෙනම් මේ සොරබරව හදලා තියෙන්නේ දුටුගැමුණු රජතුමාගේ කාලේ ඉඳපු බුලතා කියන යෝධයා විසින්නේ. අපි එහෙම ලියමු. මෙහෙම ලියක් දුටුගැමුණු රජ දවස බුලතා නැමැති යෝධයා විසිනි. එහෙම ලියන් දුටුගැමුණු රජ දවස බුලතා නැමැති යෝධයා විසිනි. දුටුගැමුණු රජ දවස බුලතා නැමැති යෝධයා විසිනි. දුටුගැමුණු රජ දවස බුලතා නැමැති යෝධයා විසිනි. මේ බුලත කියන යෝධයා විසින් තමයි සොරබොරවව හැදුවා කියලා කියන්නේ. හොඳයි. ඔන්න ඔය වැව් ටික හදපු පාලකයෝ අනිවාර්යෙන් ඔබ කටපාඩම් වෙලා තියෙන්න ඕනේ. මේ ටික තමයි විභාග තහන ටික. මේව විභාග තහන්න පුළුවන් ඒවා. ඔබෙන් අහවි සොරබොරවව හැදුවේ කවුද කියලා. දුටුගැමුණු රජතුමාගේ කාලේ බුලත කියන යෝධයා තමයි මේ සොරබොරවව මහියංගණයට ආසන්නේ නිර්මාණය කළා තියෙන්නේ. නිදහසින් පස්සේ ඩී.එස්. සේනානායක මහත්තයා ගල් ඔය හරස් කළ හැදුව දෙවන්ත දලාසය. අපි ඒකට කියනවා සේනානායක සමුද්‍රයේ හෙවත් ගල් ඔය දලාසය කියලා. පරාක්‍රම සමුද්‍රය ඇතුළු ලොකු කුඩා වැව් 163ක් මේ රටේ වැඩිම
වාර කර්මාන්ත සංඛ්‍යාවක් ඉදි කරපු රජතුමා වෙන්නේ මහා පරාක්‍රමබාහු රජතුමා කියන එක මතක තියාගන්න. නාට්‍ය දූව හෙවත් පහන් වැවයි පදවිය වැවයි හැදුවේ දෙවන මුගලන්. කම්පලේ ගිරිතලේ වැව හැදුවේ කවුද? දෙවන අබ්බෝ. මහා විලච්චිය, මනා කැටිය, නොච්චි පුතාන, හිරිවඩුන්න කියන වැව් හතර හැදුවේ වසබ. මින්නේරිය, කවුඩුල්ල, හුරුළු, මාගල්ල, මහකනදරා කියන වැව් පහම හැදුවේ මහසෙන්. කලා වැව, මැද්දේ කැටිය වැව, මාදතුගම වැව කියන වැව් තුනම හැදුවේ කවුද? ධාතුසේන. ඉලනාග හැදුවේ තිස්ස මහාරාම වැව, තිසාර වැව හැදුවේ දේවානම්පියතිස්ස. අබේව නැතොත් බසවක්කුළම හැදුවේ කවුද? පණ්ඩු කාබේ කියන එක මතක තියාගන්න. මොන මතන මේ වැව් ටික ඔක්කොම හදපු රජවරු ටික පාඩම්. ඒ රජවරු හදපු වැව් ටිකත් මට පාඩම්. මම දැන් පාඩම් කරලා තියෙන්නේ. දැන් ඔබේ වාරය. දැන් බලමු විනාඩි දෙකක් දෙන්නා. එක සැරයක් මේ ටික පාඩම් කරගෙන යන්න. මම බලනවා සිය කැමැත්තෙන් මතකෙන් මේ ඒ රජවරු හදපු වැව් ටික මතකෙන් කියන්න පුළුවන් දරුවා කවුද කියලා. සෙනසුරාද පන්ති එක ගෑල් ළමෙක් කිව්වනේ ලස්සනට නියමට කිව්වා. ඒ රජතුමාගේ නම කිව්වා, එයාගේ වැව් ටික කිව්වා. ඔහොම ඔක්කොම ටික ලස්සනට කියාගෙන ගියා. බලමු අපි මේ පන්තියේ එවැනි දස්කම් දක්වන්න පුළුවන් ක්‍රීඩක ක්‍රීඩිකාව ඉන්නවද කියලා. හරි විනාඩි දෙකක් දෙන්න. පටන් ගන්න. වැව් ටික පාඩම් කරන්න. ඉක්මනට. හොඳට පාඩම් කරන්න කට්ටියම ඔවට අනිවාර්යෙන් ඕනි. පාඩන්නේ හරි මතකයෙන් කියන්න පුළුවන් නම් දරුවෙක් කියන බලන්න මතකේ උත්සාහ කරා අපි දෙනවා අවස්ථාව දරුවෙකුට මතක නම් මතකයෙන් කියන්න රජතුමාගේ නම කිව්වා එවට කිව්වා පණ්ඩුකාභය රජතුමා අබේ හෙවත් බසවත් කුලම වැව ඔව් එක දේවානම්පියතිස්ස රජතුමා තිසා වැව නියමයි ඉවනාග රජතුමා තිස්ස මහරාම වැව. ඔව්. ධාතුසේන රජතුමා කලා වැව, මැද්දේ කැටිය වැව, මහදතුගම වැව. හ්ම්. මහසෙන් රජතුමා මින්නේරිය වැව, කවුඩුල්ල වැව, කුරුළු වැව, මහකනදරා වැව, මාගල්ල වැව. ඔව්, very good.
වසඹ රජතුමා. ඔව්. මහවිලක්කිය වැව, මනා කැටිය වැව, ඉරිවඩුන්න වැව, නොච්චි පොතාන වැව. එනමයි. දෙවන අග්බෝ රජතුමා කන්තලේ වැව, ගිරිතලේ වැව. ඔව්. දෙවන මුගලන් රජතුමා නාචි දුව හැවත් පත්මහන් වැව, පදවිය වැව. Next one. මහා පරාක්‍රම බාහු රජතුමා පරාක්‍රම සමුද්‍රයේ ඇතුළු ලොකු කුඩා වැව 163ක් කරවීම. Next one. මහා මාන්‍ය ඩී.එස්. සේනානායක මහතා සේනානායක සමුද්‍රයේ හැවත් ගල්ඔය ජලාශය. Oh, next one. දුටුගැමුණු රජ දවසේ බුලතා නැමැති යෝධයා සොරබොර වැව. ඔව් බොහොම හොඳයි. මතකෙන් කිව්වනම් අපි අගේ කරනවාගේ මතකයේද හැමෝම ගහන හොඳ අප්පුඩියක්. මෙයමයි. බොහොම හොඳයි අගේ කරන පුතේ මොකද නම? තරුෂ. තරුෂ කොයිද ඉස්කෝලේ? හල්මිල්ල කැටි විද්‍යාලේ. ආ හල්මිල්ල කැටි ඉස්කෝලේ තරුෂ පුතාගේ තමයි මේ හැකියාව. අපි අගේ කරන පුතේ වාගේ හැකියාව ප්‍රෙසිඩන්ට් කොලෙජ් එකේ ගෑනු ළමෙක් තමයි සෙනසුරාදා ක්ලාස් එකේ මතකෙන් ඔය ඔය වැව් ටික ඔක්කොම පැහැදිලිව කරේ කිව්වේ අපි අගේ කරනවා ඒගොල්ලොන්ගේ හැකියාව මතකෙන් කියන්න පුළුවන් තවත් දරුවෝ ඇති අපි ඒගොල්ලොන්ට ඉස්සරහා දවසක අවස්ථාව දෙමු හොඳයි තා පොඩි වෙලාවයි අද දවස් අපිට පන්තිය කරන්න තියෙන්නේ අපි අද වැව් ටික හඳුනා ගනිමු එහාපත සිටියේ මේ වැව් ටික අපි හඳුනා ගනිමු යමු අපි පිටු අංක 8ට බලන්න පිටු අංක 8 දැන් බලන්න එහා පැත්තේ සිටියේ මේ ඔන්න විභාගයට එන වැව් සහිත ලංකාසිතියමක් තමයි ඔය දාලා තියෙන්නේ ඔය ඔය සිටියම තමයි ගිය අවුරුද්දේ ඔබේ අයලක්කලාට සාමාන්‍ය පෙළ විභාගයට ආපු ලංකාසිතියම ඔන්න ඔය සිටියම තමයි ගිය අවුරුද්දේ ඔබේ අයලක්කලාට ලකුණු කරන්න ආපු සිටියම දැන් බලමු ඔය සිටියමේ තියෙන විභාගයට අහන්න පුළුවන් විභාගල නිර්දේශිත වැව් ටික අපි හඳුනා ගන්න ඕනි බලා ගන්න ඉස්සෙල්ලම තියෙන අංක 1 හොයා ගන්න අංක 1න් දෙක් වෙන වැව මම වැවකට ඊතලයක් දාලා අංක 1 කියලා නම් කරලා ඇති බලන්න අංක 1න් දෙක් වෙන වැව මොකක්ද ඒ වැව පුළුවන් නම් කියන්න අංක 1න් දෙක් වෙන වැව මොකක්ද ඉරණ මඩු වැව ඔව් ළමයි කියනවා අංක 1න් දෙක් වෙන්නේ ඉරණ මඩුව වැවලු ඉරණ මඩු වැවලු අංක 1 මට කියන්න ඕක ඉරණ මඩු වැවනා ඔය වැව හදලා තියෙන්නේ මොන ගංගාව හරස් කරලාද මොන ගඟ හරස් කරලාද ඉරණ මඩු වැව හදලා තියෙන්නේ පුළුවන් නම් කියන්න කනගන කනගරායන් ආරු ඔව්නේ කනගරායන් ආරු ගංගාව හරස් කරලා තමයි ඉරණ මඩු වැව නිර්මාණය කළා තියෙන්නේ එහෙනම් අංක 1න් දෙක් වෙන වැවට අපි කියනවා පුතේ ඉරණ මඩු වැව ලියන්න අංක 1 ඉරණ මඩුව වැව ලස්සන ලියන්න අංක 1 ඉරණ මඩුව වැව ලියන්න අංක 1න් දෙක් වෙන වැවට කියන මොන වැව කියලාද ඉරණ මඩුව වැව ඉරණ මඩු වැව දෙක් වෙන්නේ අංක 1න් එහෙනම් අංක 1 ඉරණ මඩුව වැව හොඳයි අපි යම්කෝ අංක 2න් දෙක් වෙන වැව හොයාගෙන අංක 2න් දෙක් වෙන වැව තියෙන මොන ගඟේද අංක 2න් දෙක් වෙන වැව තියෙන මොන ගඟේද මාවයේ මාවයේ මොන ගඟේද මාවයේනේ දැන් කනගරායන් ආරු ගඟ හරස් කරලා තමයි ඉරණ මඩු වැව හදලා තියෙන්නේ අංක 2න් දෙක් වෙන වැව හදලා තියෙන චමෝත් මොන ගංගාව හරස් කරලාද මාවය හරස් කරලා මාවය හරස් කරලා දෙවෙනි මුගලන් රජතුමා හදපු වැවක් තමයි මේ තියෙන්නේ. මතකයි දෙවන මුගලන් රජතුමාගේ වැව් දෙක. මොකද දෙවන මුගලන් රජතුමා හදපු වැව් දෙක නාට්‍ය දූවයි පදවියයිනේ. දැන් මේක මේ මේක මේ වැව දෙවෙනි මුගලන් රජතුමාගේ නම. එහෙනම් මේ තියෙන්නේ පදවිය හෝ නාට්‍ය දුව වෙන්න එපැයි. පදවිය හෝ නාට්‍ය දුව වෙන්න ඕන මේ තියෙන්නේ. ඇත්තට මේ වැව මොකක්ද? ඇත්තටම අංක දෙකෙන් දැක්වෙන්නේ පදවිය වැව ලියන්න අංක දෙක පදවිය වැව අංක දෙක පදවිය වැව අංක දෙකෙන් දැක්වෙන්නේ පුතේ පදවිය වැව අංක දෙක පදවිය වැව හොඳයි අංක දෙක පදවිය වැවනේ එක එක ඉරණ මඩු වැව
අංක 1 ඉරණ මඩුව වැව අංක 1 කියන්නේ මොකක්ද ඉරණ මඩුව වැව 1 ඉරණ මඩුව වැව 2 පදවිය වැව අපි යන් තුන්වෙනි වැව හොයාගෙන අංක 3ෙන් දැක්වෙන වැව හොඳට බලන්න අංක 3ෙන් දැක්වෙන වැව තියෙන්නේ මහවැලි ගඟට අයත් අතු ගංගාවකනේ ඔය අතු ගඟට කියන්නේ කන්තලේ ඔය කන්තලේ ඔය හරස් කරලා හදපු ඔය වැවට කියනවා පුතේ අපි කන්තලේ වැව කියලා අංක 3ෙන් දැක්වෙන්නේ දෙවෙනි අග්බෝ හදපු කන්තලේ වැව ලියන්න අංක 3 කන්තලේ වැව ඉක්මන් කරා අංක 3 කන්තලේ වැව අංක 3 කන්තලේ වැව කන්තලේ වැව දැක්වෙන්නේ අංක 3ෙන් අංක 3 කන්තලේ වැව ඊට පස්සේ අපි හොයාගෙන යම් මේ අංක 4ෙන් දැක්වෙන වැව දැන් 3 කන්තලේ වැවනේ අංක 4ෙන් දැක්වෙන වැව හොයාගන්න දැන් මට කියන්න අංක 4ෙන් දැක්වෙන වැව හොයාගත්තද හොයාගත්තයි අංක 4 හොයාගත්තද ඔව් අංක 4 හොයාගත්තා නම් මේ වැව හදලා තියෙන්නේ මොන ගඟ හරස් කරලාද මාදුරු ඔව් බොහොම හොඳයි මාදුරු ඔය හරස් කරලානේ මාදුරු ඔය හරස් කරලා තමයි අංක 4ෙන් දැක්වෙන වැව නිර්මාණය කළා තියෙන්නේ ඔය වැවට කියන්නේ මොන වැව කියලා මාදුරු ඔය ජලාශය කියලා ඔකට කියන්නේ මොන වැව කියලාද මාදුරු ඔය ජලාශය ලියන්න අංක 4ෙන් දැක්වෙන්නේ මාදුරු ඔය ජලාශය අංක 4 මාදුරු ඔය ජලාශය අංක 4 මාදුරු ඔය ජලාශය ඔන්න දැන් වැව් හතරක් අපි ගණන් ගත්තා එක ඉරණ මඩු වැව දෙක පදවිය වැව තුන කන්තලේ වැව හතර මාදුරු ඔය ජලාශය මාදුරු ඔය ජලාශය නේද මාදුරු ඔය ජලාශය තමයි අංක 4ෙන් දැක්වෙන්නේ අංක 5 හොයාගන්න ඊට පොඩ්ඩක් යටින් අංක 5 තියෙන. අංක 5 5ෙන් දැක්වෙන වැව කියන්න පුළුවන්. ලේසියි. ගල් ඔය හරස් කළනේ මේක හදලා තියෙන්නේ. ගල් ඔය හරස් කළා තමයි අංක 5ෙන් දැක්වෙන වැව හදලා තියෙන්නේ. එහෙනම් අංක 5ෙන් දැක්වෙන වැව මොකක්ද? ඉරණායක. ඔවුනේ. ඉරණායක. අංක 5ෙන් දැක්වෙන වැව තමයි මහා මාන ඩී.එස්. සේනානායක මහත්තයා හදපු සේනානායක සමුද්‍රයේ හිවත් ගල් ඔය ජලාශය. මොකක්ද? සේනානායක සමුද්‍රයේ හෙවත් ගල් ඔය ජලාශය තමයි මේ තියෙන්නේ ලියන්න අංක 5 සේනානායක සමුද්‍රයේ හෙවත් ගල් ඔය ජලාශය සේනානායක සමුද්‍රයේ හෙවත් ගල් ඔය ජලාශය සේනානායක සමුද්‍රයේ හෙවත් ගල් ඔය ජලාශය තමයි අංක 5ෙන් දැක්වෙන්නේ මොන අංක 5 සේනානායක සමුද්‍රයේ හෙවත් ගල් ඔය ජලාශය අපි යන් 6 වෙනි එක හොයාගෙන අපි අංක 6 වෙනි එක හොයාගෙන 6 මට කියන්න අංක 6ෙන් දැක්වෙන වැව තියෙන්නේ මොන ගඟේද මොන ගඟ හරස් කරලාද මේක හදලා තියෙන්නේ කිරිඳි ඔය හරස් කරලානේ කිරිඳි ඔය හරස් කරලා තමයි මේ ජලාශය හදලා තියෙන්නේ එහෙනම් කිරිඳි ඔය හරස් කරලා හදපු මේ ජලාශය මොකද්ද කියලානේ අංක 6ෙන් අහන්න අංකහයෙන් දැක්වෙන වැවට කියනවා අපි ලුණුගම් වෙහෙර ජලාශය කියලා. අංක 6 ලුණුගම් වෙහෙර ජලාශය. ලියන්න. අංක 5 මොකක්ද? ඈ? අංක 5. අංක 5 කියලා කියන්නේ සේනානායක සමුද්‍රයේ හෙවත් ගල් ඔය ජලාශයනේ. අංක 6 ලුණුගම් වෙහෙර ජලාශය. අංක 6 ලුණුගම් වෙහෙර ජලාශයක් මං කරා. අංක 6 මොකක්ද? ලුණුගම් වෙහෙර ජලාශය හය ලුණුගම් වෙහෙර ඕක තියෙන්නේ කිරිඳි ඔයේ කිරිඳි ඔය හරස් කරලා තමයි ලුණුගම් වෙහෙර ජලාශය නිර්මාණය කළා තියෙන්නේ හොඳයි අපි යමු අංක 7ෙන් දැක්වෙන වැව හොයාගෙන බලන්නකෝ අංක 7 අංක 8 අංක 19 මේ වැව් තුනම තියෙන්නේ එක ගඟක් ආශ්‍රිතවනේ එක ගඟක් පදනම් කරගෙන වැව් තුනක් තියෙනවා. පුළුවන් ද මේ ගඟ කියන්න? මොකද්ද මේ ගඟ? මොකද්ද මේ ගඟ?
එක දවසක් සිතියම් වැඩමුළුවට ඇවිල්ලා දැන් ඔබට හොඳ දැනුමක් ඇවිල්ලාද නැද්ද? ආලම ඇවිල්ලා සර්. ඇවිල්ලා තියෙනවානේ. දැන් සිතියම් ගැන පොඩි හරි නිකන් සාමාන්‍ය දැනුමක් දැන් තියෙනවානේ නේද? දැන් ඔබට යම් කිසි ආසාවක් ඇති. සිතියම් ගැන ඔබට යම් අවබෝධයක් දැන් තියෙනවා. මේ ගඟ මේ මල් රතු ඔය මේක කලා ඔය නේද? දැන් චුට්ට චුට්ට සිතියම් පුළුවන් වෙනවා. ඒ නිසා මේ වැඩමුළුව ඉවර වෙනකොට ඔබට ලොකු දැනුමක් එනවා ඒ විතරක් නෙවෙයි අපි හැම මාසෙකම නේද පන්තියේ සිතියම් පොතක් ලකුණු කරනවනේ හැම මාසෙකම ඊට පස්සේම කෝවෙන් මාස 24ක් මෙහෙම සිතියම් ලකුණු කරනකොට සාමාන්‍ය පෙළට යනකොට ඔබට සිතියම කියන එක ඊසි අනුන්ට කියලා දෙත හැකි පන්තියේ ටීචර්ට උගන්වත හැකි සිතියම් ඔයාලට එතෙන්ට පුළුවන් වෙනවා තේරුණා නේද ඒ නිසා අපේ පන්ති ආපු දරුවන්ට සිතියම් කවදාවත් අමාරු වෙන්නේ නැහැ සිතියම් ලේසි කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ ලේසි වෙන්නේ අපි හැම දවසකම දිනපතා සිතියම් ලකුණු කරන හින්දා. සිතියම් පොත් 24කි. සිතියම් සිය ගණනක් අපි ඔයාලට ලකුණු කරලා තමයි ඔබ සාමාන්‍ය පෙළ විභාගයට වාඩි කරන්නේ. ඒ නිසා අජිස්සගේ ඉතිහාස පන්ති ආවට කාටවත් වරදින්නේ නැහැ. ලේසියෙන් පහසුවෙන් ඒ සාමාර්ථයක් කරා යන්න පුළුවන්. හරි නේද? අපි එතෙන්ද කැප වෙනවා. දැන් ඔබට ලබන මාස ලැබෙන නිබන්ධන හතරක් ජීවිත සතරක් ලැබෙනවා හරිද නිබන්ධන හතරක් ලැබෙන මාස ලැබෙනවානේ නෝට් පොත වැඩ පොත ඒ පාඩමෙන් පසුගිය අවුරුදු පහක ආපු පාස් පේපර් පොත සිතියම් පොත නිබන්ධන හතරක් ලැබෙනවා ලැබෙන මාස වලට හැම මාසෙකම ජීවිත සතරක් යනවා තේරුණා නේද නිබන්ධන හතරක් වැඩ කරන්න තියෙනවා ඉතින් අපි මේ විධිමත් වැඩසැලැස්මක් ඔස්සේ කැපවීමෙන් ඔබේ ඒ සාමාර්ථය කරා ඔබ අරගෙන යන ඉතිහාස පන්තියක් තමයි ගොඩනගලා තියෙන්නේ. ඒක නිසානේ අපි ළමයි 1000කට ආසන ප්‍රමාණයකට අපි උගන්වන්නේ 10 11. එච්චර ලොකු පන්තියක් ගොඩනගලා තියෙන්නේ. නේද? දැනටත් ඔයාලා අපිත් එක්ක මෙහෙම එකතු වෙලා තියෙන විශ්වාසෙටනේ. හොඳයි. අංක 7ෙන් දැක්වෙන වැව මොකක් වෙන්නේ නැද්ද? මේක වලවේ ගඟනේ. වලවේ ගඟ හාස් කරලා තමයි මේ අංක 7ෙන් දැක්වෙන වැව හදලා තියෙන්නේ. පුළුවන් නම් කියන්න අංක 7 මොකක්ද? ජලාශය හත උඩවලව නම් අත මොකක්ද? චන්ද්‍රිකාවව. අත කියන්නේ චන්ද්‍රිකාවව. අත චන්ද්‍රිකාවවනේ. අත චන්ද්‍රිකාවව. දැන් බලන්නකෝ චන්ද්‍රිකාවවේ තරමයි උඩවලවේ තරමයි වෙනස බලන්න. දැක්කද? චන්ද්‍රිකාවවේ තරමයි උඩවලවේ තරමයි බලන්නකෝ. දැන් ගොඩක් අය මේ පන්තියේ ළමයි චන්ද්‍රිකාවව දැකලා ඇතිනේ. චන්ද්‍රිකාව ටිකක් ලොකු වැවක්නේ චන්ද්‍රිකාවව ඔහොම ලොකුනා දැන් ඔබ දැක්ක ඇස් දෙකෙන් දැකලා තියෙන චන්ද්‍රිකාවව ටිකක් ලොකු වැවක් ඒක සිතියේ මේ වගේ පොඩියට නම් පෙන්නන උඩවලව මෙච්චර ලොකුනා හිතාගත්ත හැකිනේ චන්ද්‍රිකාවව මෙන් උඩවලව කොච්චර ලොකුද කියලා ඈලම නේද දැන් චන්ද්‍රිකාවව දිහා බලලා උඩවලව දිහා බලන්න ඒ දෙකම දිහා බලලා බලන්නකෝ සේනානායක සමුද්‍ර දිහා ගල්ලෝ හරස් කළා දපු. එතකොට ඒක කොච්චර ලොකුයක්ද? සේනානායක සමුද්‍ර. ඈලම? ඈ? චන්ද්‍රිකාවෝ මෙහෙම නා. උඩවලව හරම නම් සේනානායක සමුද්‍රය කොහොම වෙන්නේ නැද්ද? නේ ළමයෝ. උඩවලව වගේ තුම්මුණිය. ඒකනේ. අත චන්ද්‍රිකාවව. අත චන්ද්‍රිකාවව හත උඩවලව ජලාශේ. දැන් බලන්න ඔය වලවේ ගඟේම උඩ
රතු ගංගාවක් හරස් කරලා හදලා තිනවා තව වේවා ජලාශයක් ඒක 19 න් පෙන්නා අංක 19 න් දැක්වෙන වේව මොකද්ද පුළුවන් නම් කියන්න කවුද කියන්නේ පුළුවන් නම් කියන්න අංක 19 න් දැක්වෙන වේව මොකද්ද අය මෙලහුල් ඔය පැත්තේ තියෙන කටුබිල වේව නෑ නෑ සමනල වේව සමනල වේව very good සමනල වේව සමනල වේව තමයි අංක 19 න් දැක්වෙන ලියන්නේ අංක 19 සමනල වේව සමනල වේව දැක්වෙන්නේ අංක 19 න් එහෙනම් ඔන්න දරුපටාව අංක 19 සමනල වේව right හත උඩවලව ජලාසේ අප චන්ද්‍රිකා වේව 19 සමනල වේව අප දැන් පිළිවෙලටනේ එන්නේ අපිට තියෙන ළඟට අංක 9 හොයාගෙන යන්න 6 7 8 ලකුණු කරානේ දැන් අපි අංක 9 හොයාගෙන අංක 9 න් දැක්වෙන වේව හොයාගන්න අංක 9 න් දැක්වෙන වේව හොයාගන්න හොයාගත්තයි 19 උඩින් තියෙන්නේ හොයාගත්තද හොයාගත්තා මට කියන්න අංක 19 න් දැක්වෙන වේව තියෙන්නේ මොන ගඟේද මොන ගඟේද තියෙන්නේ ඔව් මහවැලි ගඟේ අතු ගංගාවක් වෙච්ච කොත්මලේ ඔය හරස් කරලා තමයි ඔය ජලාශය හදලා තියෙන්නේ මහවැලි ගඟේ අතු ගංගාවක් වෙච්ච කොත්මලේ ඔය හරස් කරලා තමයි ඔය ජලාශය හදලා තියෙන්නේ ඔය ජලාශයට කියන්නේ අපි මොන ජලාශය කියලාද කොත්මලේ ජලාශය කියලා මොකද්ද කියන්නේ කොත්මලේ ජලාශය ලියන්න අංක 19 අංක 9 අංක 9 කොත්මලේ ජලාශය ඔන්න පුතේ අංක 9 න් දැක්වෙන්නේ මොකක්ද කොත්මලේ ජලාශය හැමෝම කියන්නේ අංක 9 න් දැක්වෙන්නේ මොකක්ද කොත්මලේ ජලාශය කොත්මලේ ජලාශය මේ දවස්වල ඉතින් වැව් පිටාර දානව නේද වාන් දානව නේද ළමයි වැව් පිරි ඉතිරි ගිහලා තියෙන වැස්සෙන් අර ඇමිලි පෙට්ටියේ කට්ටිය චන්ද්‍රිකා වේවේ නාන්න ගිහිල්ලා නෝන්ඩි වුණා මතකද ටීවී එකෙත් වෙන්නව මතකේ ළමයි ඈ ඔව් සර් ඔරලක් ගියයි ඈතින් හිටියා සර් ආ එහෙනම් ඈතින් කෙසේ වෙතත් නාලා ඈ ඔන්න බලන්නකෝ අපේ කට්ටිය කොරෝනා මතකේ වෙලා චන්ද්‍රිකාව විස්පීල් කරනකොට නාන්න ගිහිල්ලා වෙච්ච සංගෙඩිය ටීවී එකෙත් ගිහිල්ලා තමයි වැඩේ කෙලවර වුණේ නේද හරි අංක 9 කොත්මලේ ජලාශය කොත්මලේ ජලාශය තමයි අංක 9 න් දැක්වෙන්නේ ඊට පස්සේ අපි අංක 10 හොයාගමු කොයි හරියේද අංක 10 තියෙනා අංක 10 හොයාගත්තද කොත්මලේ ජලාශයට ටුට්ටක් උඩින් හොයාගත්තයි අංක 10 ඔව් සර් ඔව් අංක 10 න් දැක්වෙන ඒවා මොකක්ද මහවැලිගම හාස් කළා හදලා තියෙන 10 මොකක්ද වික්ටෝරියා ජලාශය. ඔව් very good. අන්න ළමයි ක්‍රුව ඇහුණ උත්තරේ. අංක 10 වික්ටෝරියා ජලාශය. ලියන්න. අංක 10 වික්ටෝරියා ජලාශය. අංක 10 වික්ටෝරියා ජලාශය. අර ගංගා ටික වගේ එකපාරට මතක හිටින්නේ නෑ වැව් ටික. වැව් ටික සති කීපයක් ලකුණු කරන්න වෙනවා. හුරු වෙන්න ටික දවසක් යනවා. හොඳද? right. අංක 10 වික්ටෝරියා ජලාශයනේ. අපි මේකත් ඉවර කරමුද 24 දැන් වික්ටෝරියා ජලාශයට පහලින් තියෙන එක ඒක 24 නේද පෙන්වන්නේ 24 නේද පෙන්වන්නේ ඒක ආලම 24 න් දැක්වෙන ඒවා කියන්නේ 24 මොකද්ද 24 රන්දෙනිකල ජලාශය ඔව් අංක 24 න් දැක්වෙන්නේ පුතේ රන්දෙනිගල ජලාශය ලියන්න අංක 24 රන්දෙනිගල ජලාශය අද අටට පන්තියේ තියෙන අටට හොදේ හරි රන්දෙනිගල ජලාශය අංක 24 න් දැක්වෙන්නේ මොකක්ද රන්දෙනිගල ජලාශය නේද අංක 24 රන්දෙනිගල ජලාශය අමතක කරන්න එපා 10 වික්ටෝරියා ජලාශය 9 කොත්මලේ ජලාශය 24 කියලා කියන්නේ රන්දෙනිගල ජලාශය right අපි යන් 11ට අංක 11 න් දැක්වෙන වේ හොයාගෙන යන් 11 මොකක්ද
හරි 11 කියන්න කලින් 11න් දෙයක් වෙන වැව තියෙන මොන ගඟේද මල් වතුය ආ නෑ නෑ 11න් දෙයක් වෙන වැව තියෙන මොන ගඟේද කලාඔය කලාඔයනේ කලාඔයේ තමයි 11න් දෙයක් වෙන වැව තියෙන්නේ ඇත්තටම 11 කියන්නේ මොකක්ද 11 කණ්ඩලම වැව ලියන්න 11 ඩබුල්ලේ තියෙන කණ්ඩලම වැව තමයි අංක 11 අංක 11 කණ්ඩලම වැව අංක 11 කණ්ඩලම වැව 11 කණ්ඩලමනේ 11 කියන්නේ කණ්ඩලම වැව හරිද දැන් අපි ඒ ගඟේ තියෙන වැව ටික ඉවර කරගමු ඒ වැවේ තියෙන වැව ටික ඉවර කරමු ගඟේ තියෙන ඒ ගඟේ තියෙන වැව ටික ඉවර කරමු දැන් 11 කණ්ඩලමනේ බලන්න කණ්ඩලම වලට උඩින් තියෙනව නේද කලාවය හාරස් කළා හදපු තව වැවක් ඒක පෙන්වන්නේ අංක 21 න් ඒක පෙන්වන්නේ අංක 21 න් කාර්ද කියන්න පුළුවන් අංක 21 න් දැක්කන වැව දාක්ෂණ රිතුමාගේ වැව මොකක්ද කලාවැව very good අංක 21 කලාවැව තග්ගාල් ලියන්න අංක 21 කලාවැව කලාවැව දැක්වෙන්නේ අංක 21 න් අංක 21 කලාවැව 21 මොකක්ද කලාවැව අංක 21 න් දැක්වෙන්නේ කලාවැව නේද right ඈ 11 වෙනි එක මොකද්ද 11 කණ්ඩලම වැව දැටියෝ 11 කියන්නේ කණ්ඩලම වැව 11 කණ්ඩලම 21 කලාවැව දැන් මේ කලා ඔය උඩ තාවයක් ඊතලයක් දාලා තියෙනවා නේද තව ඊතලයකින් අංක 20 නේද ඈ ළමයි අංක 20 කියන වැව තියෙන්නේ කලාවය නේද ඔව් සර් ඔව් අංක 20න් දැක්වෙන වැව මේ දවස්වල මාන් දානවා මොකද්ද ඒ වැව 20 ඕකට කියන්නේ ළමයි රාජාංගන ජලාශය කියලා අංක 20 රාජාංගන ජලාශය අංක 20 රාජාංගන ජලාශය අංක 20 රාජාංගන ජලාශය ලියන්න අංක 20 රාජාංගන ජලාශය මොකද පුතේ 15 මොකද්ද ඒව තාම කරේ නැහැ ඒව කරේ නැහැ අපි දැන් 11 කරා කණ්ඩලම 21 කලාවැව ඒක කරා 20 රාජාංගන ජලාශය ඒ කියන්නේ කලා ඔයේ තියෙන වැව තුන තමයි මේ ඉවර කරේ කලා ඔයේ තියෙන වැව තුන ඉවර කරා හර නේද කණ්ඩලමයි කලාවැවයි රාජාංගන ජලාශය තුනම තියෙන්නේ කලා ඔයේ ඒ තුන අපි ඉවර කළා තියෙන්නේ දැන් අපි යන් 12ට ඈ 11 11 කණ්ඩලම වැවනේ 11 කණ්ඩලම වැව දැන් අපි යන් 12ට අංක 12න් දැක්වෙන වැව අපි හොයාගෙන යා. දන්නවද? අංක 12න් දැක්වෙන වැව තියෙන මොන ගඟේද? අන්න පුළුවන් නෑ කියන්නේ මොන ගඟේද? මල්වතුයනේ. අංක 12න් දැක්වෙන වැව තියෙන මල්වතුයනේ. ඔය වැව හදන දෙවන මුගලන්. දෙවන මුගලන් රජතුමාගේ වැවක් තමයි අංක 12. එහෙනම් ලේසි. මොකක්ද? ආච්චදුව වැව. පත්තාන් වැව කියලා අපි කියන්නේ. අංක 12 නාච්ච දුව වැව ලියන්න අංක 12 නාච්ච දුව වැව අංක 12 නාච්ච දුව වැව එනවා නම් අංක 12න් දැක්කනේ මොන වැවද නාච්ච දුව වැව තමයි අංක 12න් දැක්වෙන්නේ අංක 12 නාච්ච දුව වැව right 12 නාච්ච දුව නා අපි යන් 13 හොයාගෙන 13 තියෙන උඩම මල්වතු ඔයටත් ටිකක් උඩින් තියෙන. ස්වාධීන වැව, නිදහස් වැව. අංක 13න් දැක්වෙන වැවට කියන්නේ මොන වැව කියලා? ඔයාලා දන්නවද? යෝධ වැව. ඔව්. අංක 13න් දැක්වෙන්නේ මන්නාරමේ පිහිටි යෝධ වැව. ඔකට කියන්නේ මන්නාරමේ පිහිටි යෝධ වැව කියලා. ලියන්න. අංක 13 මන්නාරමේ පිහිටි යෝධ වැව. 13. දොළහ අපි ලිව්වනේ නාච්ච දුව එවනේ දොළහ නාච්ච දුව එව නැත්නම් පත්තහන් වැව
දොළහ නාට්‍ය දූව දහතුන මන්නාරමේ පිහිටි යෝධ වැව මන්නාරමේ පිහිටි යෝධ වැව දහතුන අපි යන් 14ට 14 14 මහසෙන් රජතුමාගේ වැව මේ 14ෙන් දැක්වෙන වැව තියෙන්නේ මල්වතුයේ අතුගඟකනේ ඒ කියන්නේ කනදරා ඔයේනේ කනදරා ඔය හරස් කරලා තමයි මහසෙන් රජතුමා මේ වැව හැදුවේ එහෙනම් මේ වැවට කියන්නේ මොන නම කියලාද මොකද්ද මේ වැව මහා කනදරා වැව අංක 14 මහා කනදරා වැව අංක 14 මහා කනදරා වැව 11 දරුවන්ට රෑ 8ට පන්තිය තියෙනවද 8ට 8ට හරි මහා කනදරා වැව එන අංක 14ෙන් දැක්වෙන්නේ මහා කනදරා වැව ඉක්මන් කරන්න මට 11 වසරේ පන්තිය තියෙන 8ට මහා කනදරා වැව අංක 14ෙන් දැක්වෙන්නේ right අංක 15 හොයාගමුද අපි 15 කොහෙද තියෙන්නේ ආ හරි 15 තියෙන්නේ මොන ගඟේද ඔන්න 15 හොයාගන්න ඉක්මනට ගන්න 15 තියෙන්නේ යාන් ඔයේ නේද යාන් ඔය 15 තියෙන්නේ යාන් ඔයේ මේ වෙව හදන්නේ මහසෙන් එහෙනම් මේ වෙව නම තමයි හුරුළු වැව අංක 15 කියන්නේ හුරුළු වැව අංක 15 කියන්නේ මොන වැවද හුරුළු වැව අංක 15 හුරුළු වැව අංක 15ෙන් දැක්වෙන්නේ හුරුළු වැව 15 හුරුළු වැව අපි යන් 16ට 16 ලේසි මොකක්ද 16 හදන්නේ දේවානම් පියතිස රජතුමා තිසා වැව 16 තිසා වැව තග්ගවලිය 16 තිසා වැව 16 තිසා වැව 16 තිසා වැව ඔන්න හොඳට මතක තියාගන්න අංක 16ෙන් දැක්වෙන්නේ තිසා වැව 16 තිසා වැව 15 හුරුළු වැව අපි යන් 17ට යම් 17ට යන කලින් මෙහෙමයි 17ට යන්න කලින් 25ක් ඉවර කරමු 25 වෙනි එක මල්වතු ඔයෙමයි තියෙන්නේ නාට්‍ය දූවටයි තිසා වැවටයි පොඩ්ඩක් උඩින් තියෙන්නේ මල්වතු ඔයේ අංක 25ෙන් දැක්වෙන වැවට කියන්නේ මොකක් කියලා අංක 25ෙන් දැක්වෙන වැවට කියන්නේ අනුරාධපුරයේ පිහිටි නුවර වැව ලියන් අනුරාධපුරයේ පිහිටි නුවර වැව අනුරාධපුරයේ පිහිටි නුවර වැව අංක 25ෙන් දැක්වෙන්නේ අනුරාධපුරයේ පිහිටි නුවර වැව අනුරාධපුරයේ පිහිටි නුවර වැව අංක 25ෙන් දැක්වෙන්නේ දැන් ඒ පැත්තේ ඊතල ටික ඔක්කොම ඉවර නේද ඒ පැත්තේ තියෙන ඊතල ටික ඔක්කොම පුරවගෙන ඉවරද ඈලමයි ඔව් සර් 25 අනුරාධපුර නුවර වැවනේ 25 අනුරාධපුර නුවර වැව right දැන් තියෙන්නේ 17 17 හොයාගෙන යා 17 අනේ පැත්තේ තියෙන කන්තලේ වලට යටින් තියෙන බලන්න මහසෙන් රජතුමාගේ වැව මේකට කියන්නේ අපි කවුඩුල්ල වැව 17 මොකද්ද කවුඩුල්ල වැව අංක 17 කවුඩුල්ල වැව අංක 17 මොකද්ද පුතේ කවුඩුල්ල වැව කවුඩුල්ල වැව තමයි අංක 17 18 මහසෙන් රජතුමාගේ හොඳම වාරි කර්මාන්තේ 18 මොකද්ද මින්නේරිය වැව අංක 18 මින්නේරිය වැව අංක 18 මින්නේරිය වැව මම ක්ලාස් එකේ වරුණ ගම මේ සිටියමේ ෆොටෝ එකක් දාන්නම් අඩුපාඩු බලාගන්න ගෲප් එකට ෆොටෝ එකක් දානම් ඊට පස්සේ අඩුපාඩු බලාගන්න මම රෙකෝඩින් එකක් දැන් දානවා හොඳයි එතකොට 17 කවුඩුල්ල වැවනේ 18 මින්නේරිය වැව 18 මින්නේරිය වැව 19 20 ලකුණු කළ ඔක්කොම තියෙන. හරිද 21ත් ලකුණු කරා. හරිද? දැන් තියෙන 22. 22 මොකක්ද? ඔය පොළොන්නරුව ගාව තියෙන ඒවා මොකක්ද 22? 19 මොකක්ද? 19 අපි ලකුණු කරානේ. සමනල වැවනේ 19 සමනල වැව. මං අහන්නේ 22ෙන් දැක්වෙන ඒවා මොකක්ද? පරාක්‍රම සමුද්‍රය. අංක 22ෙන් දැක්වෙන්නේ පරාක්‍රම සමුද්‍රය. 22 පරාක්‍රම සමුද්‍රය 22 පරාක්‍රම සමුද්‍රය 23 මොකක්ද? ඒක දැන් දන්නවා. මහියංගනේ ළඟ තියෙන 23 මොකක්ද?
අංක 23 සොර බොර වැව. වැවටක ඔක්කොම ඉවරයි නේද? ඔව් සර්. ආව්. ඔන්න අද අපි ලකුණු කරා වැව් 25. විභාගයට නිර්දේශිත විභාගයට එන්න පුළුවන් වැව් 25ක් අපි හඳුනා ගත්තා. ඔය වැව් 25 කඩපාඩම් කරගන්න ඕනි. ඔය වැව් 25 හඳුනා ගන්න ඕනි. ඔය වැව් 25 පුළුවන් නම් ඕකෙන් දෙකක් තමයි විභාගයට එන්නේ. ඕකෙන් දෙකක් තමයි විභාගයට හැම අවුරුද්දකම අවිල්ල තියෙන. ඒ නිසා දරුපට ඔය වැව් 25 මතක තියාගන්න ටිකක් ලේසිනේ ගංගා වගේ නෙවෙයි. සති දෙක තුනක් හතරක් පහක් ලකුණු කරනකොට වැව් ටික සරල වෙලා යයි. හරි නේද? හොඳටයි වැව් ටික දිහා බලන්න. ඔය ඔය ටික කොහොම කටපාඩම් කරගන්න. චුට්ටක් බලන් ඉන්න. මේක තමයි ඉරණමඩු වැව. මේක තමයි පදවිය වැව. මේක තමයි කන්තලේ වැව. ආ මෙතන කවුඩුල්ල. පොඩ බලන්නකො මෙහෙම. මින් ඒරියට උඩින් තමයි කවුඩුල්ල තියෙන්නේ. මින්නේරියට අඩින් තමයි පරාක්කම සමුද්‍රය තියෙන්නේ. පරාක්කම සමුද්‍රය මින්නේරිය කවුඩුල්ල කන්තලේ එක ළඟ තියෙන වැව් ටිකක් නේ. ඒ මේවා හොඳට හොඳට මතක තියාගන්න. හොඳට නිරීක්ෂණය කරන්න. සිතියම දිහා හොඳට බලන් ඉන්න. තේරුණා නේද? එතකොට තමයි සිතියම් පුළුවන් වෙන්නේ. හොඳයි. දැන් ඔයාලට gederedi ඊළඟ සඳුදා වෙනකොට ඔයාලට තියෙන සිතියම් දෙකක හෝම්වර්ක් කරන්න. දැන් ඉස්සරහා බලන්නකෝ. වැව් සිතියම් සිසු ක්‍රියාකාරකම් එක එන පිටු අංක 9 තියෙන සිටියමේ සියලු වැව් ටික ලකුණු කරා. පිටු අංක 10 තියෙන එහා පැත්තේ තියෙන මේ වගේම සිටියමක් ඒකෙත් ඔබ මතකෙන් වැව් ටික ලකුණු කරන්න. ඔන්න හෝම්වර්ක් දෙකක් තියෙනවා. මතකෙන් ඔය වැඩේ කරන්න ඕන අනිවාර්යයි. හරිද? සිටියම් දෙකේ මේ වැව් ටික ලියන්න හැබැයි ඔබ ඊතල දාන්න එපා. ඔබ ඊතල දාන්න එපා දුරට. ඒ වැවේ ළඟින් පොඩියට ලියන්න. ඒ වැවේ ළඟින්ම කුඩාවට ලියන්න දකුණු පැත්තට ලියන්න. හරි නේද? පොඩියට කොඩියට ලියන්න. එතකොට තමයි මතක තියෙන්නේ. වැවේ ළඟම නම ලියන්න ඕන. ඔය මං ඊතල දැම්මේ හඳුනා ගැනීම පහසුවටනේ. ඔබ ලකුණු කරන හෝම්වර්ක් දෙකේ කොහොම ඊතල දාන්නේ නැතුව වැවේ ළඟින්ම වැවේ නම පොඩියට ලියන්න. හර නේද? ඉරණමඩු වැව, පදවිය වැව, කන්තලේ, කවුඩුල්ල, මින්නේරිය, පරාක්‍රම සමුද්‍රේ. ඒ ටික ඔක්කොම ළඟ ළඟම ලියන් එන්න ඕනේ. හර නේද? ෆයිට්. අපිට පුළුවන් ඊළඟ සඳදා අපේ රටේ රාජධානි පිළිබඳ ඓතිහාසික ස්ථාන පිළිබඳ තවදුරටත් ඉගෙන ගන්න. එන හෝම්වර්ක් දෙකක් තියෙනවා. ඒ දෙක අපි කතා කරමු. ඒ දෙක ඔබ ලකුණු කරාට පස්සේ මම ඒ දෙක පැහැදිලි කරන්නම්. ඊළඟ සඳුදාට අපිට ලෝක සිතියම් ලකුණු කරන්නත් තියෙන වැඩ ගොඩක් තියෙනවා. මේක දවස් 5ක වැඩමුළුවක්, දවස් 2යි, තව දවස් 3ක් තියෙනවා. මේ ටියුට් එක ඉවර කරන්න පුළුවන්. හොඳයි. එහෙනම් වැව් ටික අනිවාර්යෙන් කටපාඩම් කරගත යුතුමයි. හරි නේද? හරි. එහෙනම් අපි ආයෙ මොන ගේන්නේ කවද්ද? ලබන සඳුදා හැන්දෑවේ 6ට තමයි අපි ආයෙ මොන ගේන්නේ. දැන් ඔබට අවස්ථාව තියෙනවා දැනගන්න තියෙනවා නම් දෙයක්. මගෙන් ප්‍රශ්නයක් අහන්න. අදහසක්. මොනවා හරි දෙයක් දැනගන්න. චෝදනාවක්, යෝජනාවක් ඕන දෙයක් කරන්න ඔබට අවස්ථාව තියෙනවා මේ ක්ලාස් එක ඇතුලේ. ඔබේ අවස්ථාව. දැනගන්න තියෙන දේවල් ඔක්කොම අහන්න. පටන් ගන්න. සර්. ඔව්. ස්ථානයක් ලකුණු කරද්දී සිටියමින් එළියටම ඊතලේ යවන්න ඕනේ. නෑ ඊතලේ එළියට යවන්න ඕනේ නෑ. ඒ ළඟින් ලියන්න 11ට පන්ති දෙන 11 8ට 8ට ආවද? මේ එහෙම ඕනේ නැහැ තිතක් තියලා එතන ඉස්සරහින් ලියන්න දකුණු පැත්තේ සමාන්තර ස්ථානයේ ලකුණු කරද්ද සර් හරිද ඔව් අද මම පන්තියේ මැදදි ජොයින් වුණේ ඔව් ඔය ටියුට් එක කොහමද ගන්නෙ ආ මේ ටියුට් එක ඔයාට හම්බුනේ නැද්ද නෑ සර් ඔයා කොහෙද පදිංචිය ඇඹිලි පිටිය ආ ඔයා යන්න හෙට උදේ 9න් පස්සේ සරසවි අධ්‍යාපන ආයතනයට ඇඹිලි පිටියේ සරසවි ක්ලාස් එක දන්නවද තියෙන තැන ඔව් සර් අන්න හෙට ගිහිල්ලා ටියුට් එක ගන්න රුපියල් 200යි මේක ටියුට් ගාස්තුව 200ක් දෙල ගන්න පුළුවන්. එස වාට නගහරුණ එකේ රෙකෝඩින්ස් මන් දෙන්න. හර නේද? ඔවා අරන් ඇවිල්ලා මේ ටියුට් එක ෆොටෝ එකක් ගාලා මට WhatsApp කරන්න නේද? හරි සර්. හරි. මගේ WhatsApp නම්බරේ දන්නවද පුතේ? නෑ සර්. ඔයා දැන් ඔය ඇවිල්ලා තියෙන්නේ ඔයා මගේ group එක ඇති නේද? මොකක් හරි group එක. නෑ සර්. රජිත් සර්ගේ සිංහල group එකේ ඉන්නවා. ඔයා මගේ WhatsApp නම්බර එක ලියා ගන්න. 076 475 777 076 475 777 WhatsApp message එකක් මේකට දා. හරිද? ඔව්. තා ප්‍රශ්න දෙන කට්ටිය අහන්න ටක් ගාලා. සර් මම
මානෙල් බුක් ෂොප් එකේ තාම ටියුට් තියෙනවද? මානෙල් බුක් ෂොප් එකේ නෙමෙයි, මානෙල් එකේ නෙමෙයි, අජිත් බුක් ෂොප්. පදලංගල. එහෙන් ගන්න පුළුවන්. පදලංගල අජිත් බුක් ෂොප් එකට එන්න, සිප්වින් ක්ලාස් එක ඉස්සරහා තියෙන අපේ බුක් ෂොප් එකෙන් ටියුට් එක ගන්න පුළුවන්. ආයුබෝවන් සර්. ආයුබෝ මොකද නම ආගේ? කියන්න බලන්න. සෙසදි. සෙසදි මම හඳුනන කෙනා නේද? අයියෝ අර කට්ටිය එන නවන්න අර ගියන් යා නේද? සර්. ඉතින් කොහොමයි? හොඳයිද? ඉන්නවා. හා හා හා. බලමු පටන් ගන්න නැද්ද? පටන් ගන්නවා දෙසැම්බර් මුල් සතියේ. ඉතින් ආයිබෝන් සර් ඔ ආයිබෝන් හරි ගුඩ් නයිට් සබ් රාත්‍රියක් යන හම්බුමුනේ නමර සති ඔව් විස්තර දැනගන්න තියෙන කට්ටිය මගේ වට්ස්ඇප් කරන්න කෝල් එකක් ගන්න නැත්නම් මේ වගේ අහන්න පුළුවන් එහෙනම් අපි ආයෙ හම්බෙමු මොකෝ සිතියා අමාරුද නෑනේ ලේසිනේ සර් මොකෝ පන්ති ගැන කියන්නේ ක්ලාස් එක හොඳයිද ඔන්ලයින් ක්ලාස් එක හොඳයි සර් දැන් දවසරේ කෝඩින් එක ගන්න පුළුවන් රෙකෝඩින්ස් දාලා තියෙන සර් මම අලුතෙන් ඇඩ් උනේ පළවෙනි දවසේ ගන්න පුළුවන්ද? පුළුවන් රෙකෝඩින් එක දාන්න. ඔයාලට ඔය ටියුට් එක හම්බුණාද මේක? ඔව් සර්. ඔල්රයිට් රෙකෝඩින් එක දාන්න. මේ මේ මොන ගෲප් එකද ඉන්නේ? සිතියම් වැඩමුළුව කියන ගෲප් එකට ඔයා ඇඩ් වෙලා දින්න. ඉන් ඔව් සර්. ආ මම ගට ආයි දාන්න. හරි. රයිට් සර් තෑන්ක් යූ. හරි අපි එන හම්බෙමු. මම 11 වසර පන්ති පරක් වෙලා තින්. බායි ගුඩ් නයිට්. සුබරාත්‍රියක්. පරිස්සමින් ඉන්න. ජය වේවා. Hi boss. Hari hari hari. Hari. Good night sir. Subh ratri ya good night jai veva.